Dutiyampi dhamman saranang gacchami Dutiyampi sanghang saranang gacchami Tatiyampi buddhang saranang gacchami Tatiyampi dhamman saranang gacchami Tatiyampi sanghang saranang gacchami Sarana-gamanam sampunnam Panatipata veramani Sikkhapadam samadhiyami Adinādana veramani Sikkhapadam samadhiyami Kāmesu miccācara veramani Sikkhapadam samadhiyami Musāvādā veramani Sikkhapadam samadhiyami Surameraya macchapama dattana veramani Sikkhapadam samadhiyami Me tisarana sahitavo Pancasila samadhanaya Utun caturāri satya dharmaya Avabodha kirima pinisama Hetu veva Hetu asana veva Tisaranena satim pancasilang Dhamman sadukang surakitang katva appamadena sampadeta Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa Bhagavato arahato samma sambuddhassa Namo tassa Bhagavato arahato samma sambuddhassa Tapoca brahmacharyanca Arya Satchana Dassanam Nibbana Satchi Kiriyaca Etang Mangala Muttamam Sadaivat Kusalakami Pinmatuni මේ ස්ථානට වැඩම කර සීලුම් මහා සංඝරත්නයත් අපේ සිල් මාතා බුද්ධ මාතාවන් දෙනුත් අවසරයි ඒ වගේම මේ දහම් දේශනාව ශ්‍රවණය කරන්නට විවිධ පළාත් වලින් පැමිණිච්ච මේ උපාසක උපාසිකාවන් අවසරයි සදයවත් කුසලකාමී පින්වතුනි අපි මේ ස්ථානට අද දවසේ එක් ලොකුනේ තථාගත ආර්ය සම්මා සම්බුදු කෙනෙක් ලෝකෙට දේශනා කරන ලද චතුරාර්ය සත්‍ය ධර්මය ශ්‍රවණය කරන්නයි.
අපේ මූලික දැනුමක් තියෙන්න ඕන මේම එකක්. ඕගොල්ලන් තුල නිවන් දකින්න අදහසක් තියාගන්න එපා කියලා මම කියන්නේ. නිවන ඕනේ කියලා නිවන් දකින්න ඕනේ කියලා අදහසක් තියාගන්න එපා. බුදුරජාණන් වහන්සේ සූත්‍රයක දේශනා කරනවා කවුරු හරි නිවන් දකින්න ඕනේ කියලා හිතේ තියාගෙන ඉන්නවනම් ඒක තෘෂ්ණාවක් කියලා. ඒක මඤ්ඤණාවක්, තෘෂ්ණාවක්. ඒ නිසා මගේ ජීවිතේ මංකලේ නිවන් දකින්න කාරණාවක් නෙවෙයි. මගේ එහෙම බලාපොරොත්තුවක් තිබුණේ නැහැ. මගේ ළඟ තිබුණේ මම කවුද? මේ ලෝකයේ මොකක්ද? මේ සත්‍ය මොකක්ද? අන්නේ සත්‍ය තේරුම් ගැනීමේ තේරුම් කර ගැනීම ඒ සත්‍ය සෙවීමේ වැඩපිළිවෙල තමයි අපි ළඟ තියෙන්න ඕන. නිවන් දකින්න ඕනේ කියන වැඩපිළිවෙල තියාගන්න එපා. මොකද ඒක හම්බ වෙන ධර්මයක්. ඒක නිසා කවදාකවත් මේ ලෝකේ මේ ශාසනය තුල රහතන් වහන්සේලා නැහැ. මේ වචන පුදුම වෙන්න පුළුවන්. ඕගොල්ලෝ මේ ලෝකේ රහතන් වහන්සේලා හොයනවනම් මේ කාම ලෝකේ කොහෙද රහතන් වහන්සේලා ඉන්න බෑ. රහතන් වහන්සේලා සොයන්න බෑ. හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා කවදාකවත් මේ ශාස්ත්‍රය තුල රහතන් වහන්සේ කෙනෙක් සොයන්න එපා. ඔකනම් හොයන්න සත්‍ය. ඕකයි සොයාගත යුත්තේ. ඒ සත්‍ය ධර්මයේ දේශනා කරන්නේ රහත් කෙනෙක්ද නැති කෙනෙක්ද කියන එක අපිට අදාළ නැහැ. ඒ නිසා රහතන් වහන්සේ කියන එක්කෙනත් අපි පනවගත්ත පඤ්ඤප්ති නාමයක් විතරයි. මේ උත්තරීතර ත්‍රිපිටක පොත් වහන්සලා තුල අන්තර්ගත වෙලා තියෙන මේ වචන වල හිර වෙන්න එපා. ආවලා රහතන් වහන්සේ කෙනෙක්, ආවලා රහතන් වහන්සේ කෙනෙක්, ආවලා අනාගාමි මෙහෙම යන්න එපා. අපි දන්නවා දෙවිනත්තර හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේට කියනවා මේ භික්ෂුන් වහන්සේලා ආරණ්‍ය වාසීව ඉන්න ඕන. නගරාන්තයේ නොයවති කියලා ඉලා සිටිනවා. කියන්නේ කැලෑවල වල වාසය කරන්නට ඕනි කියලා. ඒ බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කරනවා. කැලේම ඉන්න ඕනි කියලා එහෙම ධර්මතාවයක් නැහැ. කැලේට ගිය කෙනත් වනපත්ත සූත්‍රයේ දේශනා කරනවා කැලේට ගිය කෙනත් කැලේට ඇලෙනවා. ශාහර ලස්සනයි මේ පැත්ත. දැන් මාමේ ගිය සුවන් වහන්සේ කැලේ අඹ මළු වලට ගියාම අඹ මළු වලට ඇලෙනවා. ඒසයාගේ හිත වැඩෙන්නේ නැහැ. නැවත බුදුහාමුදුර ළඟට යනවා. අන්න ඒක නිසා ඔයගොල්ලෝ නගරයට ඇලෙන්නත් එපා. ඔයගොල්ලෝ කැලේට ඇලෙන්නත් එපා. මේ හැමතැනම අපි ස්වාධීනව කටයුතු කරන්න දක්ෂ වෙනවා. අපි කල යුත්තේ නගරෙ හිටියත් කැලේ හිටියත් සත්‍ය ගවේෂණයක් තියෙනවා. කිං සත්‍ය ගවේෂි. මෙන්න බෝසතාණන් වහන්සේගේ මාර්ගය. මොකක්ද මාර්ගය? සත්‍ය සෙවීම. මෙච්චර ඔබ ළඟ තියෙන්න ඕන. රහත් වෙන්නවක්වත් අනාගාමී වෙන්නවක්වත් සෝවාන් වෙන්නවක්වත් එහෙම යන්න එපා. ඔය ඔක්කොම ඔබලා තුල ඇතිලා තියෙන තවත් සංකල්ප ටිකක් විතරයි. අපිට ඕනේ මේ සංකල්ප වල හිර වෙන්නේ නැතුව මේ අවශ්‍ය ගමන යන්න. කවදාකවත් අපිට බාහිරින් රහතන් වහන්සේ කෙනෙක් හම්බෙන්නේ නැහැ. මෙයා රහතන් වහන්සේ කෙනෙක් නේ කියලා අපි හිතාමි. ඒක මගේ කෙලෙස් ධර්මයක් මිසක බාහිරින් රහතන් වහන්සේ කෙනෙක් නැහැ. රහතන් වහන්සේව හඳුනාගත හැක්කේ තමන්ට තමන්ව බාහිර කෙනෙක් හඳුනනවා නම් ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙකුට පමණයි. එතන මෙහා රහතන් වහන්සේ හඳුනන කෙනෙක් ලෝකේ නැහැ. දැන් මම කියනවා මම රහත් කියලා. මම රහත් කිව්වහම අපේ පින්වතුන් ආයේ හඳුරු රහත් නේ. මොන පදනමකින් මේක කියනවාද? ඔය සිතේ ඇතිවෙච්ච කෙලෙසින් සාපේක්ෂයි. අපිට අවශ්‍ය වෙන්න ඕනේ මේ ධර්මයේ පමණයි. රහතන් වහන්සේ කෙනෙක්ගේ බණ නෙමෙයි අපිට අවශ්‍ය. එහෙම ගන්න එපා.
අපිට අවශ්‍ය සත්‍ය දැක ගන්න ධර්ම දේශනාවක් පමණයි. ඉතින් මේකට අනුව තථාගතයන් වහන්සේ අපිට කියනවා මෙන්න මේ ලෝකෝත්තර ප්‍රඥාව, මෙන්න මේ ලෝකෝත්තර ප්‍රඥාව උපදින්නේ නැති කාරණා 10ක්. මම ඒවා ගැන කතා කරලා තියෙන නිසා සීගන්වීමක් විතරයි කියන්නේ. ඒක තමයි කාලාම සූත්‍රය. කෙනෙක් කිව්වට විශ්වාස කරන්න එපා. උගතෙක් කියලා විශ්වාස කරන්න එපා. තර්කයෙන් පරම්පරාවෙන් ආවට පොත්පත්වල තිබුණාට එතකොට මා ස්ත්‍රියන් වහන්සේ කෙනෙක් කිව්වා කියලා, විනය විශාරද කෙනෙක් කිව්වා කියලා, ත්‍රිපිටක විශාරද කෙනෙක් කිව්වා කියලා, මේ විවිධ ආකාරයෙන් ආකාර 10ක් තියෙනවා. මේ කාරණා 10ට අනුව යම් කෙනෙක් මේ ධර්මයේ විශ්වාස කළොත් එයා ලෝකෝත්තර ප්‍රඥාව යට නැහැ. මේ කාරණා 10න් එකක් විශ්වාස කිරීම ඒ ලෝකෝත්තර ප්‍රඥාවේ ඉන්න කෙනෙක් නෙවෙයි එයා. එයා ළඟ තියෙන දැනුමක් පමණයි. දර්ශනයක් නැහැ. ඒ නිසා මේ කාලම සූත්‍රයට වැටෙන්නේ නැතුව තමන් කල්පනා කරන එක, තමන් අහන එක නුවණින් විතරක් ගන්න දක්ෂ වෙන්න. තමන්ට ප්‍රත්‍යක්ෂ නම් විතරක් පිළිගන්න. ඊළඟ කාරණාව අපි දන්නවා මේ ධර්මය පෙළට ගැලපෙන්න ඕන. පෙළ දහමට ගැලපෙන්න ඕන. ඒ නිසා අපි කරන වැඩේ ත්‍රිපිටක පොත් වහන්සේලා තුල තියෙන එක්තරා සූත්‍රයක් අරගෙන මේ සූත්‍රය පැහැදිලි කරනවා. මේ සූත්‍රය පැහැදිලි කළාම අපි හිතනවා පෙළට ගැලපුවා කියලා. පෙළට ගලපලා නැහැ. ඒ ධර්මයේ පෙළට ගැලපිලත් නැහැ. පෙළට ගලපලත් නැහැ. සූත්‍රයකට අනුව බණ ටික කිව්වා කියලා පෙළට ගැලපෙන්නේ නැහැ. පෙළ කියන්නේ ත්‍රිපිටකයේ තියෙන සූත්‍රේ පමණක් නොවේ. ඒ සූත්‍රයේ එකක් පෙළේ එක කොටසක් විතරයි. අන්නේ සූත්‍රේ පුළුවන් වෙන්න ඕනේ දේශකයන් වහන්සේට චතුරාර්ය සත්‍යයට ගලපන්න. දේශකයන් වහන්සේට පුළුවන් වෙන්න ඕනේ ඒ සූත්‍රය පටිච්ච සමුප්පාදයට ගලපලා පෙන්නන්නට. දේශකයන් වහන්සේට පුළුවන් වෙන්න ඕනේ සූත්‍රය විනයට ගලපන්න. අන්න පෙළට ගලපෙනවා කිව්වොත් ඒ දේශනාව මේ කාරණා හතරටමයි තියෙන්න ඕන. මේ හතරෙන් එකක් හරි අඩුපාඩුවක් තිබුණොත් පෙළට ගැලපෙන්නේ නැහැ. එහෙනම් මේ ධර්මය නුවණින් බැලීම සහ තේරුම් ගැනීම කියන කාරණාව මට දෙන්න එපා. මම දැන් සිහිපත් කළා. මේ වෙනකොට අපේ පින්වතුන් දන්නවා පටිච්චසමුපාදය කියන්නේ මොකක්ද? කාරණා 12 ගැන දන්නවා. චතුරාර්ය සත්‍ය කාරණා 4 ගැන දන්නවා. විනය ගැන දන්නවා. ඔය ඇත්තන්ට ආවෙනක විනය හරි දන්නවා. ඒක තම තමන්ගේ භූමිය වලට අයිති විනය තමයි මෙතනින් ගන්න ඕන. ඒතකොට සූත්‍රාන් තුළ තියෙන සූත්‍ර ගන්නවා. දැන් මම ගාථා පාඨයක් උපමා වශයෙන් ගත්තා. ඔය ගාථා පාඨය කියන්නේ උපමාව. ධර්මය නෙවෙයි. ඔක තමයි මගේ ධම්ම දේශනාවේ උපමා ගාථාව. මම ඔය උපමා ගාථාව මංගල සූත්‍රයේ තියෙනවා. මංගල කාරණා වලයි තියෙන්නේ. 10 වෙනි ගාථාව. 10 වෙනි පදේ. එතකොට මෙන්න මේ ගත්ත මේ ත්‍රිපිටකයේ තියෙන මේ මංගල කාරණා වල තියෙන මේ පොඩි ගාථා පාඨය. ඔක තමයි උපමාව. උපමේය ඔබට ගලප ගන්න ඕනේ ඕක. ඔය ගාථා පාඨය ඔබට ගලප ගත්තොත් තමයි උපමේය. අන්න උපමේය වුණොත් විතරයි ඔකට ධර්මය හම්බෙන්නේ. උපමේය වුණොත් තමයි මහෝපදේශ වලට ගලපන්න පුළුවන් වෙන්නේ. උපමේය කරන්නේ නැතුව Tamanට ගලපලා බලන්නේ නැතුව අර ගාථා පාඨයට විතරක් ඔයගලන් එල්ලිලා නම් ඔයිනේ සූත්‍රය විතරයි. ඔය මහෝපදේශ ඔය පෙළට ගලපුණා නෙමෙයි. පෙළට ගලපනවා කියන කතාව ත්‍රිපිටකයට ගලපීමක් නොවේ.
පෙළට ගලපනවා කියන්නේ ත්‍රිපිටකයේම උපමාව. ත්‍රිපිටකයේ තියෙන සියලු සූත්‍ර උපමා. ඒ සියලු සූත්‍ර Tamanට ගලපලා බලනවා නම් ඒකට කියන උපමේය කියලා. අන්න Tamanට ගලපලා බලනකොට අන්න මහෝපදේශ හතරම හම්බ වෙනවා. මම මේ ටික මතක් කළේ ඕන කෙනෙක්ගේ බණ අහන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි Taman දක්ෂ වෙලා මේ උපමාව උපමේය කරගන්න. අපි උපමා කියලා අරන් තියෙන්නේ මේ භෞතික ලෝකෙ මොන හරි ගත්තොත් ඒක උපමා. ඒක තමයි අරන් තියෙන්නේ. ඒ නිසා මම මේ මාතෘකා කරගත්ත ගාථා පාඨයේ උපමාව. මුළු ත්‍රිපිටකයම කියන්නේ උපමාවක්. මේ ධර්මය අපිට ප්‍රත්‍යක්ෂ කරගන්න තියෙන උපමා ගාථා. ඒක නිසා මෙන්න මේ මහෝපදේශ හතරට ගැලපෙන්න ඕන. හේතුව මේක ප්‍රධානයි. මම මේ මතක් කරපු ටික. මේ ටික ඕගලන් දන්නේ නැත්තම් කවදාක මාර්ගය උපදින්නේ නැහැ. මාර්ගයේ වගේ එකක් මුණ ගැහෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ හැමෝටම බණ කියන්නේ කියලා අවසර දුන්නේ නැහැ. තේරුණාද? ඒ නිසා මේ බණ කියන්න සුදුසු වෙන්නෙම මෙන්න මේ මහෝපදේශ හතරට ගලපලා කියන කෙනෙකුට පමණයි මේ හැකියාව තියෙන්නේ. මේ මහෝපදේශ හතරට ගලපන්නේ නැත්නම් කවුරු හරි අසත් ධර්මයක් කියවෙන්නේ. ධර්මයේ විකෘති වෙනවා. ඔකමයි සිදු වෙන්නේ. ආවෝ ඒක දෙකක් නෑ ධර්මයේ විකෘති වෙනවා. හේතුව එයා කරන දේශනාව මහෝපදේශ හතරට ගැලපෙන්නේ නැති නිසා. අපි ශීපත් කළොත් මහෝපදේශ සූත්‍රයේ ඔබව සඳහන් වෙනවා. සුභද්‍ර භික්ෂුවට කියනවා තථාගත දේශනාවක් වෙන්නේ මහෝපදේශ හතරට ගැලපුණොත් විතරයි කියලා බුදුහාමුදුරුවෝ කියනවා. ඒක තථාගත දේශනාවක් කියලා පිළිගන්න කියනවා. එතකොට මහෝපදේශ හතරට ගැලපෙනවා නම් යම් දේශනාවක් ආපහු ඒක නිවන් මඟ පමණයි. ආපහු නැවත මේ දිව්‍ය ලෝකේ යන කතන්දරේ ඒක තියෙන්න බෑ. නිවනට අනුමයි මහෝපදේශ හතරට ගැලපෙනකොට නිවන් දකින ධමයක් විතරයි තියෙන්නේ. එතනින් මෙහා දහම් නැහැ. ඒ නිසා මේවයි ලෞකික ලෝකෝත්තර වශයෙන් තියෙනවා. එහෙම පෙන්වන්න පුළුවන්. ඒ වුණාට මගේ හැම දේශනාවක්ම නිවනට අනුව විතරයි මම කතා කරන්නේ. මොකද මට ඕනේ බුදුහාමුදුරුවෝ කරපු දේ කරන්න. මගේ උත්සාහය. මගේ බුද්ධියේ මට්ටමින් බුදුහාමුදුරුවෝ කරපු දේ කරන්නයි මට එකම තියෙන්නේ. මොකද ඕගලන්ට මාර්ගය කියලා දෙන්න තමයි මාර්ගය දෙන්න බෑ. මාර්ගය කියලා දෙන්න තමයි මගේ එකම බලාපොරොත්තුව. වෙන මගේ ඉලක්කයක් නැහැ. ඉතින් මෙන්න මේක අනුව ඕගලන් නිවැරදි මාර්ගයක් වටහා ගන්න නම් මහෝපදේශ ඔළුවේ තියෙන්න ඕන. ඕගලන් මේ කාරණා වලට අදක්ෂ නම් මං කිව්වට පිළිගන්න එපා. මම අකමැතිම කාරණාව ඕකයි. සුගති ආන්දරෝ බණ නිවනට බණ කියනවා ඒවා වර්ධින්න හේතු නැහැ කියලා පිළිගන්නව නම් මං අකමැතිම කාරණාවත් ඕකමයි. ඒ නිසා වගකීම මට දෙන්න එපා. ඕගලන්ගේ නිවන මග ළඟ තියෙන එකක් නෙවෙයි. ඒක ඕගලන් ශක්තිය දැකීම ඕගලන් ළඟ තියෙන ධර්මතාවය. ඒ නිසා පින්වතුනි එන වගකීම මම ඕගලන්ට පැවරුවා. ඕගලන්ගේ වගකීම. තම තමන්ගේ වගකීම. තම තමන්ට අයිති ධර්මයක්. ඒක මට නම් පවරන්න එපා. මට නිවන් දෙන්නත් බෑ. ඕගලන් නිවන් දැක්කට මම දන්නෙත් නෑ. මට කියන්න බෑ ඒවා. හැබැයි මට මං ගැන සම්දිත්තිකයි. එච්චරයි. ඒක නිසා පින්වතුනි මේ ටික මම පෙන්වුවේ ඕගලන්ගේ ආරක්ෂාවටයි. මේ ආරක්ෂක වලල්ල ඕගලන් තුල ඕගලන්ගේ බුද්ධිය තුල තියෙන්න ඕන. ඒක අනිවාර්යෙන් තියෙන්න ඕන දෙයක්. එහෙම නැති වුණොත් මේ දේ නම් කරන්න බැරි වෙවි. ඕගලන්ට මේ ජීවිතයේ සෝතාපට්ටි ඵලයක් ලබා ගන්නට බෑ. මේ ආරක්ෂා වලල්ල නැත්තම්. ඊළඟ කාරණා පින්වතුනි
එහෙනම් අපිට තේරෙනවා හොඳට මතක තියාගන්න මේක සූත්‍රයක් අරගෙන කතා කළාට ත්‍රිපිටකයේ ඒ සූත්‍රය ඉස්සෙල්ලා කිව්වාගේ පටිසම්පාදයේ මේ කාරණා වලට ගලපන්න නැත්තම් ඒක කවදාක නිවන් දකින්න දහමක් වෙන්නේ නැහැ. ඒක සූත්‍රයක් පැහැදිලි කළා. ඕක කිච්චින් අයටත් කරන්න පුළුවන්. අර සූත්‍ර වලට බණ කියන කිච්චින් අය ඉන්නවා. මුස්ලිම් අය සිංහල දන්න නිසා ඒගොල්ලන්ට පුළුවන් මේ සූත්‍ර පොත් අරගෙන පැහැදිලි කරන්න. කාටද ඔක බැරි? ඕන කෙනෙකුට පුළුවන්. හැබැයි මහෝපදේශ වලට ගලපනවා කියන කනම් හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෑ නෙවෙයි. ධර්ම කතිකයේ තියෙන්න පුළුවන්. හැබැයි මහෝපදේශ වලට ගලපන්න නැත්තම් කවදාකවත් චතුරාර්ය සත්‍ය ධර්මයන් නම් කියවෙන්නේ නෑමයි. ඉතින් මේකට අනුව පින්වතුනි හොඳට ඔළුවේ මේ ටික තියාගෙන මේ බණ ටික අහන්න ඕන. මම මාතෘකා කරගත්තේ මෙන්න මේ මංගල සූත්‍රයේ තියෙන 10 වෙනි ගාථා පාඨයයි. තපෝච බ්‍රහ්මචර්යංච අරිය සත්‍යාන දස්සන නිබ්බාන සච්ච කිරියාච ඒතම් මංගල මුත්තම. තපස කියන්නේ ඉවසීම සංවරය. තපස කියන්නේ සංවරය. අපි දන්නවා පින්වත්නි මේ ලෝකෙ සමණයා ඉන්නවා. මම සමණේත නැද්ද කියන එක Taman තමයි දන්නේ. ඒකට හේතුව අපේ ළඟ සමණයෝ 6 දෙනෙක් ඉන්නවා. එක සමණෙක් තමයි ඇස. කන නාසය දිව ශරීරය මනස. මේ තමයි අපේ ළඟ ඉන්න සමණයෝ 6 දෙනා. මේවා සමණ වෙන්නේ ඇහෙන් රූප දැක්කහම අපි ඇලෙන්නේ නැත්තම් ගැටෙන්නේ නැත්තම් මුලා වෙන්නේ නැත්තම් ඒකට කියනවා සමණ කියලා. කනෙන් ශබ්ද අහලා ඇලෙන්නේ නැත්තම් ගැටෙන්නේ නැත්තම් මුලා වෙන්නේ නැත්තම් ඒකට කියනවා සමණ කියලා. අනිත් ආයතන ඒමමයි. යම් කෙනෙක් ඇහෙන් රූප දැකලා ඇලෙනවා නම් ගැටෙනවා නම් මුලා වෙනවා නම් ඒකට කියනවා අසමන කියලා. අර කියන්නේ සමනානංච දස්සන සමනය දැකීම එච්චර ලේසි නැහැ. ඕගලන්ට පුළුවන් ඕගලන්ගේ සමනත්වයේ දකින්න මිසක මගේ සමනත්වයේ ඕගලන්ට දකින්න බෑ. දැන් බුදුරජාණන් වහන්සේගේ මුගලන් මහරහතන් වහන්සේලාගේ සමනත්වය අපිට දකින්න බෑ. අපි දන්නවා පාතිමෝක්ෂය දේශනා කරන දවසේ අන්තිම දවසේ බුදුහාමුදුරු අන්තිමටම පාතිමෝක්ෂය දේශනා කරන ප්‍රතික්ෂේප කරපු දවසේ දසදහසක් විතර භික්ෂුන් වහන්සේලා රහතන් වහන්සේලා වැඩ ඉන්න තැන එක භික්ෂුවක් දුක්සින වාසය කරනවා. බුදුහාමුදුරු පාතිමෝක්ෂය දේශනා කරන්නේ නැහැ. අර මුගලන් මහරහතන් වහන්සේ මේක පොඩි කතාවක් නිසා මම කෙටි කරනවා. මුගලන් මහරහතන් වහන්සේ ඉර්ධියෙන් බලනවා කවුද මේ දුස්සීලයා කියලා. එක භික්ෂුවක් ඉන්නවා. මෙයා ළඟට ඇවිල්ලා කියනවා ඔබ සංඝයාට ගැලපෙන්නේ නැහැ යන්න කියලා මෙතනින්. යන්නේ නැහනේ. සිගුරු පොටින් අල්ලලා දේවරම් වේලි එළියටම තල්ලු කරලා දැම්මා කියනවා. අපි කොලොත් උම එක ලොකු ප්‍රශ්නයක්. අපි කිමිලා නැහැ. අරයාගේ නොහික්මිච්ච කම නෙමෙයි දකින්නේ. එහෙම කරපු එක්කෙනා හික්මිලා නැහැ. නේද? අන්න ඒක නිසා මේක හඳුනා ගැනීම එච්චර ලේසි නෑ. අන්‍යයා ගියාට පස්සේ තමයි සංඝයා පිරිසුදුනේ. ඒක තථාගතයන් වහන්සේගේ වචනේ. ඒක නිසා පින්වතුනි හැමතිස්සෙම අපි ගැන ගවේෂණය කරමු. අපි ලෝකේ හඳුනා ගන්නයි දක්ෂ. අපි ලෝකේ නෙමෙයි හඳුනා ගන්න ඕන. පේන ලෝකේ නෙවෙයි. අපි අපව හඳුනා ගමු. අපි ඉන්නේ කොහෙද? ඒ ටිකයි. ඒ නිසා මේ ඉන්ද්‍රිය සංවරය ඒක තමයි තපෝච බ්‍රහ්මචාරී ජීවත් වෙනවා කියන්නේ ඉන්ද්‍රිය දමනය කරපු කෙනා. ඒ නිසා මේ ගාථා පාඨයට අනුව මේ ගාථා පාඨයේ ඉන්ද්‍රිය දමනය කියුවාම
ලොකු අවබෝධඥානයක් සෝතාපන්න පුද්ගලයෙක්ගේ ලක්ෂණය. මෙතනින් අපිට කියනවා තපෝච බ්‍රහ්මචර්යංච අරිය සත්‍යාන දස්සන. ඕකමයි කර්මමිත සූත්‍රය කියන්නේ දිට්ඨිංච අනුපගම්ම සීලවා දර්ශනේන සම්පන්නෝ. ඕකමයි කියන්නේ. අරිය සත්‍යාන දස්සන නිබ්බාන සච්චි කිරියාච. ඒතම් මංගල මුත්තම. ඔය වචන ටිකේ තියෙනවා 84000 ධර්මස්කන්ධය. මුළු නිවන් මාර්ගම තියෙනවා. ඒක නිසා පින්වතුනි අපි මතක් කරලා දීලා තියෙනවා මේට කලින් දහම් මුළු ත්‍රිපිටකයටම තියෙන පින්වතුනි එක මාර්ගයයි. මාර්ග දෙකක් නැහැ. ත්‍රිපිටකයටම එක මාර්ගයයි තියෙන්නේ. ත්‍රිපිටකයම කියන්නේ උපමාවක්. ත්‍රිපිටකයේ ධර්මයේ නැහැ. ත්‍රිපිටකයේ නිවන් මඟ නැහැ. ත්‍රිපිටකයේ කියන උපමාවක් විතරයි. ත්‍රිපිටකයේ දුක තියෙන්නේ. ත්‍රිපිටකයේ දුකට හේතුව තියෙන්නේ නෑ. ඒක දින අපි ළඟ. අර උපමාවට අනුපමෙය කරගන්න. ඒ නිසා ත්‍රිපිටකේ රැවටෙන්න එපා. ත්‍රිපිටකේ බැහැර කරන්නත් එපා. ඒ උපමා නැතුව අපිට නිවන් දකින්න බෑ. ඒක වෙන්නේ නැහැ. ඒ නිසා ත්‍රිපිටකේ තමයි රහතන් වහන්සේලා ඉන්නේ. ත්‍රිපිටකේ ලියුනේ ඕවා. හැබැයි මෙහි උපමෙය කරගෙන මේක නිවන් දැක්ක දවසට රහතන් වහන්සේ පෙන්වන්න විදියක් නැහැ. දැන් සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ මේ ලෝකෙට ඉපදිච්ච දවසේ ඉඳන් දෙතිස්මා පුරුෂ ලක්ෂණ තිබුණා. හොඳද? දැන් බුදු වුණාට පස්සේ දෙතිස්මා පුරුෂ ලක්ෂණ ඒ විදිහටම තියෙනවා. මේ දෙතිස්මා පුරුෂ ලක්ෂණ ටික සිද්ධාර්ථ කුමාරට අයිති බුදුහාමුදුරන්ටද? දෙන්නකින් කාටවත් අයිති නැහැ. සිද්ධාර්ථ කුමාරයන්ට අයිතිත් නැහැ දෙතිස්මා පුරුෂ ලක්ෂණ. බුදුරජාණන් වහන්සේට අයිතිත් නැහැ. බුදුහාමුදුර දකින්න එපා ඕයි. බුදුරජාණන් වහන්සේ දකින්න මහෝපදේශ හතරට අනුව ධර්මයේ නුවණින් දැකලා ඔය මහෝපදේශ හතරට අනුව ධර්මයේ පිරික්සනකොට තමයි බුදුහාමුදුර හම්බ වෙන්නේ. දෙතිස්මා පුරුෂ ලක්ෂණින් බුදු කෙනෙක් හම්බ වෙන්නේ නැහැ කවදාවත් කාටවත්. ඒක මායාවේ භූමිය. අපි දන්නවා පොත්වල සඳහන් වෙන කතාවක් තියෙනවා කෙටියෙන් සඳහන් කරන්න. එක්තරා භික්ෂුවක් මනා සිහියෙන් යුතුව බොමලුව අමදිනවා. බොමලුව අමදිනකොට මාරය ඇතෙන්ට එනවා. මේ මාරදීව පුත්‍රය ඇවිල්ලා අහනවා ස්වාමීනි මාරය දකින්න මෙයා හොඳ සතියින් ඉන්න බව. ඔබ වහන්සේ බුදුහාමුදුරු දැක තියනවාද? නැහැ කියලා. මම පෙන්වන්නද? කියලා. කිව්වට පස්සේ මේ මාර්යා බුදුහාමුදුරුවෝ දැකලා තියෙනවානේ. ඒ විදියටම බුදුරුවක් මවනවා. ඒ බුදුරුව මැව්වට පස්සේ අර වික්ෂේ දිහා බලාගෙන ඉන්නවා. ඇයි මාර්යා මේක මැව්වේ? අරයාගේ සතිය කඩන්න. එයා යන ගමන් මාර්ගය වෙනස් කරන්න. ඒකට තමයි මාර්යා මේ බුදුහාමුදුරුවෝ රූපේ මවල පෙන්නේ. එච්චර ලස්සනයි. මේ තියෙන අද කාලේ මේ නිර්මාණය වෙන රූප වලට සම කරන්න බෑ බුදුහාමුදුරන්ගේ රූපය. අසම සමයි. අපිට යයි මගේ රූපේ අංගලක්ක නිර්මාණය කරන්න බෑ කියලා බුදුහාමුදුරු කියන්නේ. ඇයි ඒ බුදුහාමුදුරන්ගේ රූපේ අංගලක්ක නිර්මාණය කරන්න බැරි? බුදුහාමුදුරන්ගේ රූපේ කියන්නේ භෞතික වස්තුවක් නෙවෙයි. ඒක සිද්ධාර්ථ කුමාරට දුන් රූපය. ඒ නිසා මම මේවා මෙහෙම කියන්නේ මෙතෙන්ට නෙමෙයි අපි හවුවෙන්න ඕන. අපි දෙතිස්මා පුරුෂ ලක්ෂණ වලින් යුතු මේ භෞතික ලෝකේ තියෙන රූපයකට කොටු වෙලා නා. අපි ඉන්නේ මායයත් එක්ක. නිවන් මාගේ නෙමෙයි ඉන්නේ. වෙනත් පාරක ඉන්නේ. හැබැයි ඒ රූපයට අපි වශී වෙලා මේ බුදුරජාණන් වහන්සේගේ රූපෙම කියලා අපි හිතේ තියාගෙන ඉන්නවා නම් අපි ඉන්නේ අනුසෝතගම් මාර්ගයේ. සුගතිගාමී වෙන්න පුළුවන්. නිවන ගෑවිලාවක්වත් නැහැ. හීනයක්.
අන්න ඒක නිසා පින්වතුනි මේ හැම තැනම හොඳට බලලා මේ තථාගතයන් වහන්සේ වැඩ ඉන්න තැන හොයාගන්න වෙනවා. ඒ තෙරුවන් සරණ යනවා කියන කතාව මේ බාහිර ලෝකෙන් කරන්න පුළුවන් එකක් නෙවෙයි. බුදුන් සරණ, දහම් සරණ, සංඝුන් සරණ මේ ඇහැට පේන ලෝකෙන් හම්බෙන්න බෑ. ඕගලන්ට තථාගතයන් වහන්සේගේ බුද්ධ ශාසනය ඇහැට පේන ලෝකෙන් හම්බෙන්න බෑ. මේක ප්‍රඥාවට හම්බෙන එකක්. විඥානෙට මේ ඇහැට පේන ලෝකෙ හම්බෙන්නේ විඥානෙට. විඥානේ මායාවක්. ඕගලන්ට මේ පේන ලෝකෙන් කවදාවත් බුද්ධ ශාසනයක්, රහතන් වහන්සේලා, අනාගාමී පුද්ගලයෝ එහෙම අය හම්බෙන්න බෑ. ඒක නිසා කොටින් කියනවා නම් පතක්ජන කෙනෙක්වත් හම්බෙන්න බෑ ඕගලන්ට ඇහැට පේන ලෝකෙන්. පතක්ජන කෙනා හම්බෙන්නත් ඕනේ ප්‍රඥාවටයි. ඒක තමයි ඇත්ත ඇසිටින් දකින්නවා කියන්නේ. ඒ නිසා බොහොම ප්‍රවේශමෙන් මේ ශාසනය හඳුනා ගන්නට මේ ජීවිතේ සෝවාන් ඵලයක් ලබන්න ඕන නම් එහෙම නැත්තම් අනිත් පැත්තට යන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ කෙරෙහි වන්දනාමාන කරලා පුළුවන් ඕගලන්ට පින් පුරවගෙන පරතරක් නොපෙනෙන සංසාර චක්‍රයට වැටෙන්න. මතක තියාගන්න. සංඛාර අවිද්‍යාව නිසා හටගන්නේ. දුක දන්නේ නැති නිසායි හටගන්නේ. ඒක නිසා පින්වතුනි මෙන්න මේ ඇස කන නාසය දිව ශරීරය කියන දේවල් වලින් කවදාකවත් අපි හිතන බුද්ධ ශාසනයක් අපිට හම්බ වෙන්නේ නැහැ. කවදාකවත් බලාපොරොත්තු වෙන්නත් එපා. මේක බුද්ධි ගෝචර ධර්මයක්. ප්‍රථම බෝධි යුගයට යන්න මොනවද තිබුණේ? කිසිවක් නැහැ. අද තියෙන කිසිවක් නැහැ. ප්‍රථම බෝධි යුගයේ තිබුණේ බුදුහාමුදුරු කියපු වචන ටිකක් විතරයි. කෙනෙකුට කිව්වා එයා ඒ වචන ටික අහගෙන කොහේ හරි කැලෑවට ගිහලා බම් ගැටුවා. අඩුගානේ බෞද්ධ කොටියක් තිබුණාද? ඒව නැහැ. කිසිවක් තිබුණේ නැහැ. මේ බෞද්ධ ආගම බෞද්ධ දර්ශනය කියලා පෙන්වන්න කිසිවක් තිබුණේ නැහැ. වික්ෂුන් වහන්සේලාට ඉන්න ඕන නිසා ස්ථාන කොට නැගුණා. එච්චරයි. බුදුහාමුදුරන්ගේ රූපයක්වත් ඕව මොකුත් තිබුණේ නැහැ. චෛත්‍ය තිබුණේ නැහැ. බෝගස් තිබුණේ නැහැ. ඔය කිසිවක් තිබුණේ නැහැ. ප්‍රථම බෝධි යුගයේ. ඒක නිසා කිසිම දෙයක් මේ ශාසනය තුල නිර්මාණය වෙලා නොතිබුණ නිසා පිරිසුදු ධර්මයේ විතර පැවතුන නිසා ප්‍රථම බෝධි යුගය කියලා කියනවා. මට අවශ්‍ය අන්නේ ප්‍රථම බෝධි යුගය හඳුන්වා දෙන්න ඕගලන්ට. ඕගලන් නිවන් දකින්න නම් අන්නේ ප්‍රථම බෝධි යුගය හඳුනාගත යුතුමයි. හඳුනාගෙන අන්නේ ප්‍රථම බෝධි යුගයට ඔබ යා යුතුමයි. ඔබ ප්‍රථම බෝධි යුගයට නොගියොත් කවදාකවත් සෝවාන් වෙන්නත් බෑ. වෙන්නේ නැහැ කරා. වගකීමකින් යුතුව කියන්නේ. ඒක නිසා පින්වතුනි මෙන්න මේ කාරණා ටික ඔළුවේ තියාගෙන අපි බණහන්න ඕන. අපිට අවශ්‍ය මේ ජීවිතේ මේ මොහොතේ කවදා හරි නෙමෙයි මේ මොහොතේ යමක් කරගන්න. ඒකමයි වෙන්න ඕන. ඒ නිසා ඕගලන්ට මේ බුද්ධ ශාසනය කියන එක හම්බ වෙන්නේ නැහැ සක්කාය දෘෂ්ටිය තියනවා නම්. ඕගලන්ට බුද්ධ ශාසනය හම්බ වෙන්නේ නැහැ සීලපත පරාමාසය තියනවා නම්. ඕගලන්ට බුද්ධ ශාසනයක් හම්බ වෙන්නේ නැහැ විචිකිච්ඡාව තියනවා නම්. මෙන්න මේ තුන් සංයෝජනයේ බුද්ධ ශාසනය වහලා තියෙන්නේ. ප්‍රථම බෝධි යුගයේ වහලා තියෙන්නේ. ලෝකෝත්තර ප්‍රඥාව වහලා තියෙන්නේ මේ සංයෝජන තුනේ. අමතක නොකළ යුතුයි. එහෙනම් බෞද්ධයෙක් වෙන්න නම් සමාධි ධ්‍යාන වඩලා හරියන්නේ නැහැ. මේ තුන් සංයෝජනය දුරු කරන බවට දුරු කරන මාර්ගයක ඉන්න ඕන. එතනට වැටෙන්න ඕන. ඒකට කල්යාණ මිත්‍ර සේවනයක් අවශ්‍යයි. ඕගලන් සක්කාය දෘෂ්ටියෙන් යුතුව සතරාටිපට්ඨානෙ වඩනවා නම් ඕගලන්ට කවදාවත්
සෝවාන් ඵලය නම් ලැබෙන්නේ නැහැ. සක්කාය දෘෂ්ටි නැති වෙච්ච කෙනෙකුට විතරයි සතරාටිපට්ඨානෙ පනවන්නේ. සීලබ්බත පරාමාසයෙන් ගැලවිච්ච කෙනෙකුට සතරාටිපට්ඨානෙ පනවන්නේ. විචිකිච්ඡාව දුරු කරපු කෙනෙකුටයි සතරාටිපට්ඨානෙ වඩන්නේ. හැක්කේ. ඒ නිසා මේ මාර්ගඥානය කල්යාණ මිත්‍රයෙක්ගෙන් අසා දැනගත යුතුයි. සතරාටිපට්ඨානෙ වඩන්න කලින් ඕගලන් ආත්ම දෘෂ්ටියේ ඉඳගෙන මේ කය දිහා බලනවා. සත්‍ය පුද්ගලෙක් ඇත කියන දෘෂ්ටි, මෙහෙම කයක් තියෙනවා කියන දෘෂ්ටියෙන් යුතුව ඇත කියන දෘෂ්ටියෙන් අරගෙන මේ කය දිහා බලනවා. වේදනාවක් තියෙනවා, හිතක් තියෙනවා, ඇස කන නාසය කියලා දෙයක් තියෙනවා, පටිසම්පාදයක් තියෙනවා, බොජ්ජංග ධර්ම කියලා තියෙනවා, මාර්ගංග 8ක් තියෙනවා. මේ හැම එකම සතරහටිපට්ඨානෙම ඇත කියන දෘෂ්ටියෙන් අරගෙන යමක් කරනවා. ඕගලන් ඇත කියන දෘෂ්ටියේ ඉන්නකම් කවදාක මාර්ගය නම් උපදින්නේ නැහැ. ඉස්සෙල්ලාම පළවෙනිම ඇත නැත කියන දෘෂ්ටියෙන් ගැලවෙන්න. එදාටයි පුළුවන් ඕගලන්ට මේ හරි මාර්ගයට පැමිණෙන්න. හොඳ තීක්ෂණ නුවණක් තියෙන්න ඕන මේකට එන්න. ඒක නිසා පින්වතුනි මෙන්න මේ න්‍යායට අනුව හොඳට මතක තියාගන්න තුන් සංයෝජනයකින් බුද්ධ ශාසනය වහලා තියෙන්නේ. පව් කිරීම, පින් කිරීම, ධානා මාර්ගයේ වැඩිම. තුන් සංයෝජනයට අයිති ධර්මයක්. අවිද්‍යාව පත්‍ය සංඛාරා. මේ සංඛාර ධර්ම තුන කරන්නෙම ඕගලන් සක්කාය දෘෂ්ටිය නිසා, භවෙන් භවයට යන විඥානයක් විශ්වාස කරන නිසා. මාර්ගයේ ඉපදුනොත් භවෙන් භවයට යන විඥානයක් ඔයගලන්ට හම්බ වෙන්න බෑ. ඒක වෙන්නේ නැහැ. භවෙන් භවයට යන විඥානයක් හම්බ වෙන්නම සක්කාය දෘෂ්ටිය, සීලපත පරාමාසය, විචිකිච්ඡාව නිසායි. ඒ නිසා පිරිසුදුවම මේක ලියා ගන්න වෙනවා. ඒ නිසා පින්වතුනි අපි බලමු මෙන්න මේ තපෝච්ච බ්‍රහ්මචර්යංච. මෙන්න මේ කොහොමද ඉන්ද්‍රිය සංවරයට එන්නේ කියලා. අපි දන්නවා පින්වතුනි ඇහැට රූපයක් හම්බ වෙනවා. ලෝකයේ තියෙන දෙයක් ඇහැට පේනවා. ඒකට කියනවා ඒ පහළ වෙන ආයතනෙට කියනවා ආයතනයක් කියලා. ආයතනයක් කියන්නේ යමක් නිෂ්පාදනය කරන තැනක්. ලෝකේ තියෙන දෙයක් අපිට හම්බ වෙන එකක් තමයි ආයතනයක් කියන්නේ. ඒ නිසා චක්ක ආයතනය, සෝත ආයතනය, මන ආයතනය. ওই විදිහට ආයතන ගැන හයක් ගැන කතා වෙනවා. මේ ආයතන ටික හම්බ වෙන විඥාණයට. ඇත්තටම අපි මේ ආයතන වලින් මිදෙන්න ඕන. මේ ආයතන වලින් මිදිච්ච කෙනෙකුට විතරයි ඉන්ද්‍රිය ධර්ම චක්කු ඉන්ද්‍රිය හම්බෙන්නේ. සෝත ඉන්ද්‍රිය, ගාන ඉන්ද්‍රිය, කාය ඉන්ද්‍රිය, මන ඉන්ද්‍රිය. ඉන්ද්‍රිය ධර්මයක් විතරයි. ඉන්ද්‍රිය ධර්මයක් වුණොත් පින්වතුනි තියෙන තැන පනවන්න බෑ. ආයතනයක් කියන්නේ තියෙන තැන පනවන්න පුළුවන්. චක්ක ආයතනය, සෝත ආයතනය, ගාන ආයතනය, ජීව ආයතනය. ආයතනයක් කියන්නේ යමක් නිෂ්පාදනය කරන හදන තැන. ඉන්ද්‍රියක් වුණොත් යමක් හදන තැන හම්බ වෙන්න බෑ. ඒක ඉන්ද්‍රිය ධර්මයක්. ඒක නිසා පින්වතුනි මෙන්න මේ ආයතන ටික අපි කලින් කතා කරලා තියෙනවා. මේ ආයතන ටික ඔයගලන් හරියට තෝරගත්තොත් ඔය මායя ගැහෙන් මිදෙනවා. ඒ ටික සිදු වේවි. ඒ මායя ගැහෙන් මිදීම තමයි අපි පළමුවෙන්ම කළ යුතු ධර්මය. ඒ නිසා අපි ඔයගලන්ට දීලා තියෙනවා යම් විවිධ න්‍යායන් දීලා තියෙනවා මේක මතු කරගන්න දක්ෂ වෙන්න ඕනේ ඔයගොල්ලන්. අත්‍යවශ්‍යම පේනවද හිතන ධර්මයක් තියනවාද කියලා. හිතපු දෙයක් ලෝකේ හම්බ වෙනවද? තියෙන දෙයක් අපිට හම්බ වෙනවද කියන එක.
දැන් අපි දන්නවා මෙතන බුලත් තියෙනවා, ෆෝන් තියෙනවා, කෝප්ප තියෙනවා, වතුර තියෙනවා, මේසයක් තියෙනවා, කැමරා තියෙනවා. මේව බිල්ඩිමක් තියෙනවා. මමත් තියෙනවා, ඔගොල්ලොත් ඉන්නවා. මේ හැමදේම තියෙන බවට මට හම්බ වෙනවා නම් මේක තමයි සක්කාය දෘෂ්ටිය. මේ මගේ රූපේ තියෙනවා, ඒක තමයි සක්කාය දෘෂ්ටිය. මේ බුලත් කොලෙත් තියෙනවා. ඒක සක්කාය දෘෂ්ටියක්. බුලත් කොලයක් තියෙනවා කියලා ගත් එක සක්කාය දෘෂ්ටියක්. ඉතින් මෙන්න මේකත් එක්ක සක්කාය දෘෂ්ටිය හඳුනා ගන්න ඕන. සක්කාය දෘෂ්ටිය කියන්නේ ඝන වූ ඕලාරික මට්ටමින් ලෝකයමක් ඇත කියන දෘෂ්ටියෙන් ගන්නවා නම් ඒකට කියනවා සක්කාය දෘෂ්ටියක් කියලා. ඒක අචේනික වෙන්න පුළුවන්, සචේනික වෙන්න පුළුවන්. බුලත් කොලයක්, වට්ටියක්, ෆෝන් එකක්, මේසයක්, රෙද්දක් ඕනම දෙයක් ගන්න පුළුවන්. මේවා තියෙන හැටියට ඔයගලන්ට මේ තියෙන දෙයක් හම්බ වෙනවා කියන තැනින් ගන්නව නම් ඒක තමයි සක්කාය දෘෂ්ටිය. ඒ වගේම පින්වතුනි, මේ සක්කාය දෘෂ්ටිය පදනම් කරගෙන හටගන්නා වූ සීලපත පරාමාසයක් තියෙනවා. සක්කාය දෘෂ්ටිය හොඳට හඳුර ගන්න ඕන. ඉර තියෙනවා, හඳ තියෙනවා, ඝන වශයෙන් මේ අපිට හම්බ වෙනවා. අහසක් හම්බ වෙනවා ඝන වශයෙන්. මේ මහ පොළොව හම්බ වෙනවා. මේ ඇහැට ඕන දෙයක් හම්බ වෙනවා නම්, බාහිරින් කනට යමක් හම්බ වෙනවා නම්, බාහිරින් දිවට යමක් හම්බ වෙනවා නම්, බාහිරින් නාසයට යමක් හම්බ වෙනවා නම්, බාහිරින් කයට යමක් හම්බ වෙනවා නම් මේක තමයි සක්කාය දෘෂ්ටිය. ඊළඟට පින්වතුනි, මේ සක්කාය දෘෂ්ටියට අනුව සීලබ්බත පරාමාසයක් ලෝකේ පවතිනවා. මහා දේවින් වහන්සේ රැක්ක සීලය, මම ඔයයන්ව සමාදන් කරපු සීලය නේද? හැබැයි මේ සීලය සමාදන් කළා මං කිව්වා තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්කිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත කියලා මං කිව්වා. තිසරණේ කියන්නේ එතකොට පංචශීල සමාදන් කළාට මම මුලාවකට දැම්මේ නැහැ. ඒකයි බයනතු පංචශීලයේ සමාදන් කළේ. මන් දන්නවා පංචශීල රකින්න කෙනෙකුට නිවන් දකින්න බෑ. හේතුව පංචශීල රකින්නෙම සක්කාය දෘෂ්ටිය, සීලබත පරාමාසය, විචිකිච්ඡාව කියන තුන් සංයෝජනෙට අයිති ධර්මයක් තමයි පංචශීල, අටශීල, දසශීල, පාතිමෝක්ෂය. උපසම්පදා භික්ෂුවගේ ආත්ම දෘෂ්ටියෙන් රකින්න ඝන වශයෙන් තියෙනවා කියන තැනින් රකින්න සීලයක් තියෙනවා නම් ඒ සීලයෙන් නිවන් දකින්න නම් බෑ. පාතිමෝක්ෂයෙන් නිවන් දකින්න බෑ. පාතිමෝක්ෂයෙන් නිවන් දකින්න නම් පාතිමෝක්ෂය හරියට තෝරගන්න ඕන. ඒ තෝරගන්න නැතුව බෑ මේ වැඩේ කරන්න. අපි අතකින දෘෂ්ටියෙන් නම් විනය ආරන් තියන්නේ. නිවන් දකින්න බෑ. මේ ගහක කොළයක් කඩන්න හොඳ නෑ. ගහේ කොළේ තියනවා කියන අතකින දෘෂ්ටිය ඉන්නවනම් ප්‍රශ්නයක්. අපි දන්නවා ගෝලයයි ගුරයි ගඟකින් එතර වෙන්න කලින් ගඟෙන් එතර වෙන්න බැරි ස්ත්‍රියක් ඉන්නවා. ඉතින් ගුරුවරයා මහලුයි. ගෝලයා තරුණයි. ගෝලයා කනට ස්ත්‍රිය තියාගන්න කරේ. විනය කොහොමත් අහනවා. අධිපති දරුවත් මේ අල්ලන්න බෑ කියලා කියන්නේ. ඒක සම්මුති විනය. ඔබ සම්මුතිය. ඉතින් අර ගෝලයා කරන වැඩේ අර ස්ත්‍රීව කරට ගන්නවා. ස්ත්‍රීව කරේ තියාගෙන ගඟෙන් එතර වෙලා එහා පැත්තේ ගඟේ උර ස්ත්‍රීව තියලා ගුරුවරයාත් එක්ක ගෝලයා යනවා. ගියාට පස්සේ පන්සලට ගිහිල්ලා කියනවා, ආරාමයට ගිහිල්ලා කියනවා ඔබ කරු වැඩේ වැරදි. කුමක්ද ස්වාමී? ඔබ අර ස්ත්‍රියව කරේ තියාගෙන ආපු එක ඔබ විනය දන්නේ නැද්ද? විනයට විරුද්ධයි. ස්වාමිනී, මං ස්ත්‍රිය යහයුරෙන් කරේ තියාගෙන මෙහයුරෙන් තියලා යාවේ. ඔබ වහන්සේ පන්සලටම ගෙනල්ලා කිව්වා. කරේ තියාගෙන. අන්න විනය තේරුම් ගන්න හොඳ පණිවිඩයක් දෙන්නේ. මේක කරේ තියන් එපා. මම මේකෙන් අදහස් කළේ උපසම්පදා භික්ෂුවට ස්ත්‍රීන් කරේ තියන් යන්න කියනව නෙවෙයි. ඒක කරන්න යන්න එපා භික්ෂුන් වහන්සේලා.
දුන්නේ මේ විනය කියන එක සම්මුතියක් නෙවෙයි. මේක ලෝකෝත්තර මාර්ගය. සාමාන්‍ය ඵල සූත්‍රෙ පෙන්නනවා. ඒක ලෝකෝත්තරයි. එළියේ තියෙන කොළයකට කඩනවා කියන කතන්දරය නෙමෙයි මේ විනයෙන් පෙන්නන්නේ අපිට. ඒක අවබෝධයෙන් මිදිච්ච තැනක් වෙන්න ඕන. ඒක සම්මුති උපසම්පදාවට හරියනවා. කුසලස උපසම්පදාවට හරියන්නේ නැහැ. කුසලස උපසම්පදාව වෙනයි සම්මුති උපසම්පදාව වෙනයි. ඒක මේ ධර්මයේ විනයට ගලපන්න ඕන කියන්නේ. ඒක සම්මාදිට්ඨිය දෙයක්ම දාමි. ලෞකික සම්මාදිට්ඨියකුත් තියෙනවා. ලෝකෝත්තර සම්මාදිට්ඨියකුත් තියෙනවා. ගුරුවරයා ගෝලයට දොස් කිව්වේ ලෞකික සම්මාදිට්ඨියෙන්. අවුරුද්ද දැක්කම හොඳ නැහැ නිශ්චය කරිතියන් යන එක. ඒ නිසා ගෝලයා උත්තර දුන්නේ ලෝකෝත්තර සම්මාදිට්ඨියෙන්. ඉතින් අන්න ඒක නිසා මෙන්න මේ වගේ පින්වතුනි මෙන්න මේ පංචශීලයේ හේතු කරගෙන කවදාකවත් සම්මුතියෙන් අපි රකින්න ඕන නම් ඇතකින දෘෂ්ටියෙන් කවදාක නිවන් දකින්න බෑ ඔයගලන්ට. පතම බෝධි යෝගී භික්ෂුණාන්ට විනයක් පැනෙන්නේ නැහැ. ඕවාද පාතිමොක්ෂය. සබ්බ පාපස්සා කරන කුසල සුපසම්පදා සචිත්ත පරියෝදපණං ඒතම් බුද්ධං ශාසනං අනුපවාදෝ අනුපගාතෝ පාතිමොක්ෂ සංහරෝ කියලා මේ ගාත තුනක් විතරයි තිබුණේ. ඒකට කියන ඕවාද පාතිමොක්ෂය. විනය ශික්ෂාවන් පනවන්නේ නැහැ. මෙන්න මේ කුසල සුපසම්පදාවට එන්න මහන්නේ. නැති කෙනෙක් කියනවා එතෙන්ට එන්න කියලා තමයි පතම බෝධි යෝගී කිව්වේ. ඉතින් මේකත් එක්ක පින්වතුනි මෙන්න මේක මෙහෙම තේරුම් අරගෙන ඔය ඇත්ත බලන්ට මේ පංචශීලයේ කියන කාරණාව සම්මුතියෙන් නෙවෙයි ලෝකෝත්තර පැත්තෙන්ම රැකගන්න දක්ෂ වෙන්න ඕන. පංචිල් රැක්කත් උපදිනවා. පංචිල් නොරැක්කත් උපදිනවා. මේ දෙක නම් එනවා. පංචිල් රැකීම කාමසුඛල්කාණ යෝගයයි. පංචිල් නොරැකීම අත්තිකිලමතාණ යෝගයයි. මේ අන්ත දෙකෙන් මිදෙන්නයි කියන්නේ. අනිවාර්යෙන් මිදෙන්න ඕන මේ අන්ත දෙකෙන්. ඒක නිසා පින්වතුනි තිසරණේන සද්දි. තිසරණේ කියන්නේ බුදුන් දහම් සංඝුන් සරණ යාම. බුදුන් සරණ යනවා කියන්නේ චතුරාර්ය සත්‍ය ඥානෙ පහළ වීමයි. මේක තමයි බුදුන් සරණ යනවා කියන්නේ. එහෙනම් බුදුන් සරණ යාම ආйти මේක දුකයි මෙන්න දුක්ඛ සමුදය නිරෝධ මාර්ගයේ තමන්ගේ බුද්ධියට වැටෙනවා නම් මේක බුදුන් සරණ යාම. දාම් සරණ යාම පටිච්චසමුපාද හේතුඵල ධම ගැන වැටහීම. සංඝුන් සරණ යාම කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණීම. අෂ්ටාංග මාර්ගය නොවේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණීම සංඝයා සරණ යාම. දැන් ඕකලන්ට බැරිද ওই තුනට එන්න? ඕකට මේ සිවුර ඕනේද? සිවුර අවශ්‍ය නැහැ. හැබැයි මේ තෙරුවන් සරණ ගිය කෙනාට එතනින් එහාට යන්න කාය වේකී චිත්ත වේක උපදි වේකී ඕන. අන්න ඒක නිසා බුදුරජාණන් වහන්සේ මහානකම පනවනවා. මහානකමක් පනවනවා. ඉතින් අන්න ඒක නිසා පින්වතුනි මේ ටික තේරුම් ගන්නට ඕගලන්ට ලැබෙන සෝහම් ඵලයයි පැවිද්දෙකුට ලැබෙන සෝහම් ඵලය දෙකක් නෙවෙයි. එකයි. ඕවේ කිසි වෙනසක් නැහැ. ඕවට ස්ත්‍රී පුරුෂ භාවයකුත් නැහැ මාර්ගඵල වලට. මේක අවබෝධ ඥානය විතරයි. එහෙනම් තිසරණය හඳුනාගත්තා. තිසරණ සද්දින් කියන්නේ අවබෝධය. ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව කියන්නේ අවබෝධයට. තිසරණ සද්දින් පංචශීලං. මෙන්න මේ පංචශීලය ගැන අවබෝධය උතු පංචශීලයට එනවා. මේක ආරිකාන්ත සීලයයි. තිසරණ සම්දි පංචශීලං ධම්මං සාදුකං. මේ හේතුඵල ධම පිළි අරගත්තා. සාදුකං සුරක්කිතං මනාව නුවණින් බලමින් කත්තා යමක් කරනවා. අපමාදේන සම්පාදේත මේකට ප්‍රමාද වෙන්න එපා කියලා කියනවා. ඒ නිසා දැන් යම් කවුරු හරි පංචශීලයේ කමඨහනක් වශයෙන් අරගෙන නුවණින් බලනවා නම් එයාට පුළුවන් නිවන් දකින්න. තවත් දෙයක් එයාට අහන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක නිසා පින්වතුනි අපි බලමු මේ හැම තැනකටම එන්න එකම මාර්ගය ලෝකේ තියෙන්නේ. ලෝකේ මාර්ග දෙකක් තියෙන්න බෑ. මොන න්‍යායෙන් ආවත් මාර්ගය එකයි. ඒ මාර්ගය තමයි
තමන්ගේ සිත පැත්ත දැකීම. සිතුවිලි දැකීම. ඒක තමයි මාර්ගයේ පැත්ත. ඒක නිසා මෙන්න මේ ඕගලන්ට මේ ඔක්කොම පැහැදිලි වෙන විදියට මං සක්කාය දෘෂ්ටිය හඳුන්වා දුන්නා. මොනවා හරි මේ ලෝකේ ඝන වශයෙන් මොනවා හරි තියෙනවා කියලා ඔයගලන් ගන්නවා නම් දිව්‍ය ලෝක හරි ඝන සංඥාවෙන් ගන්නවා නම් දිව්‍ය ලෝකයක් තියෙනවා කියලා. ඝන සංඥාවෙන් ගන්නවා නම් බ්‍රහ්ම ලෝක තියෙනවා කියලා. මේක සක්කාය දෘෂ්ටියයි. මේක මජ්ක්‍ධිම නිකායේ මූල පඤ්ඤාසකේ සූත්‍රයේ කොපමණකින් සක්කාය දෘෂ්ටිය වේද කියන සූත්‍රයේ සඳහන් වෙන මූලපරයය. ඝන සංඥාවෙන් ගන්නවා නම් දිව්‍ය ලෝක තියෙනවා බ්‍රහ්ම ලෝක තියෙනවා කියලා මෙහෙම මනුෂ්‍ය ලෝකයක් තියෙනවා කියලා ඝන සංඥාවෙන් ගන්නවා නම් කවදාකවත් සක්කාය දෘෂ්ටිය මිච්ච කෙනෙක් නම් නෙවෙයි. සක්කාය දෘෂ්ටියමයි ඒක. ඊට පස්සේ ඒකට අනුව අපි ඒ ඝන සංඥාවෙන් ගත්ත දෙයට අනුව දැන් මේ බුලත් කොලේ ගත්තොත් මම ඒක හොරකම් කරන්නේ නැහැ. අන්න මහාමායා දේවින් වහන්සේ රැක්ක සීලය. බුදුහාමුදුරුවෝ බුදු වෙන්න කලින් තුල් සීලය. මෙතන බුලත් කොලයක් තියෙනවා මම ඒක හොරකම් කරන්නේ නැහැ. අන්සොරකමින් මිදිලා. ලෝකේ සත්‍ය පුද්ගලෙක් ඉන්නවා කූඹි ඉන්නවා මම මරන්නේ නැහැ. එහෙම සත්තු ඉන්නවා ඝන සංඥාවෙන් අරගෙන මම මරන්නේ නැහැ. අන්න මහාමායා දේවින් වහන්සේ රැක්ක සීලය. මේකත් වටිනවා මේ ආර්ය සත්‍ය නොදන්න කෙනෙකුට. ඒක වටින්නේ නැහැ කියලා කියන්නේ නැහැ. ඉතින් මේ විදිහට මේ සීලය දැක ගන්න ඒ විදිහට ඔයගොල්ලන් ඝන සංඥාවෙන් යුතු සීලයක් රකින්න නම් ඝන සංඥාවට කොටු වෙලා සීලෙක ඉන්නවා නම් ඒක සීලබ්බත පරමාසයක්. නිවන් දකින්න බෑ. අතකින දෘෂ්ටිය නරන් තියනවා. ඒ වගේම ඕගලන් හිතනවා නම් මේ ඕගලන්ගේ රූපය ඇතකින දෘෂ්ටියෙන් අරගෙන පණ තියෙන සතෙක් මෙතන ඉන්නවා කියලා මේ රූපය අනිත්‍යයි දුක්ඛ අනාත්මයි කියලා හිතනවා නම් දැන් මේක අනිත්‍ය වෙනවද? වෙන්නේ නැහැනේ. මේ ඝන රූප මේ පේන අචේන්ජක සචේන්ජක කිසිදු රූපයක් ඝන සංඥාවෙන් අපිට ගන්න බෑ. ඝන සංඥාවෙන් ගන්න බැරි නම් තේරුණාද? ගන්නෙ නැත්තම් අන්න එතන යහපතක් උදා වෙලා. ඝන සංඥාවෙන් ගන්නවා නම් අපිට කවදාකවත් අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණය හම්බෙන්නේ නැහැ පින්වතුනි. ඝන සංඥාවෙන් යුතුව තියෙන තැනදී දුකක් හම්බ වෙනවා. අවිද්‍යාව සහගත දුක. ඔය දුකෙන් නිවන් දකින්න බෑ අපිට කවදාකවත්. අපිට ඕනේ අවිද්‍යාවට අයිති නැති දුකක්. මේ දුකයි අපිට අවශ්‍ය. එහෙනම් මේ ඝන සංඥාවෙන් යුතු තැනින් තුන් සංයෝජනයක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඝන සංඥාව ඒ නිසා සක්කාය දෘෂ්ටිය දුරු කරන්න යන්න එපා. සීලපත පරාමාසය දුරු කරන්න යන්න එපා. නැති කරන්න යන්න එපා. විචිකිච්ඡාව නැති කරන්න යන්න එපා. ඝන සංඥාව දුරු වෙන විදියට නුවණින් බලන්න තුන් සංයෝජන නැති වේවි. ඒව නැති කරන්න යන්න එපා. අවශ්‍ය සත්‍ය දෙකින් පමණයි. එන ඕගලන්ගේ මූලික ඉලක්කය මේ තුන් සංයෝජනේ කඩන්න නම් ඝන සංඥාව කියන කාරණාව තේරුම් ගැනීමයි. මේ ටික තෝර ගන්නකොට ඉබේම අපේ පින්වතුන්ට තුන් සංයෝජනේ නැති වෙලා ගිහිල්ලා දන්නෙත් නැහැ. එහෙම එකක් පිළිහිටන්නේ නැහැ. අන්න සෝතාපට්ටි ඵලයට ඇවිල්ලා බලෙන් සෝවාන් වෙන්න බෑ කාටවත්. සෝත කියන්නේ මාර්ගයට. පත්ත කියන්නේ පැමුණුණා. මාර්ගයට පැමුණා කියන එකයි සෝතාපට්ට කියන්නේ. පත්ති කියන්නේ. සෝවාන් වුණා කියන්නේ ඔකට. ඒක නිසා පින්වතුනි සෝවාන් වෙන්න යන්න එපා. සංයෝජන දුරු කරන්න යන්න එපා. කල යුත්තේ මේ සත්‍ය දැකීම පමණයි කල යුත්තේ. වෙන කිසිවක් කරන්න යන්න එපා. අවශ්‍ය අනිත් කෙලෙස් දුරු වේවි. කෙලෙස් දුරු කරන්න බෑ අපිට. කෙලෙස් දුරු වේවි. එහෙනම් මම සක්කාය දෘෂ්ටිය හඳුන්වා දුන්නා. සීලපත පරාමාසය හඳුන්වා දුන්නා. විචිකිච්ඡාව හඳුන්වා දුන්නා.
කොච්චර දුරට සීලපත පරාමාස යනවාද? උපසම්පදා භික්ෂුවකගේ උපසම්පදා සීලයත් සීලපත පරාමාසයක්. ඒකත් සීලපත පරාමාසයක් වෙනවා. අපි හිතන්නේ මේ ඝන සංඥාවෙන් යුතු ලෝකයේ තුල අපි ඒ බුදුරන් වහන්සේගේ පාතිමෝක්ෂය රැකගෙන ඉන්න එක අපි හිතන්නේ සීලපත පරාමාසය නොවේ කියලායි, නිවනට උපකාරයි කියලායි. ඒක නිවනට උපකාර නෑ. ඒක සීලපත පරාමාසය, පාතිමෝක්ෂය. පොත්පත්වල තියෙන පාතිමෝක්ෂය නිවනට උපකාර නෑ, සීලපත පරාමාසයමයි. අන්න සීලපත පරාමාසය නොවන විනය පෙන්නනවා සාමාන්‍ය ඵල සූත්‍රයේ. මොකද්ද? රකින්නේ නෑ අවබෝධයෙන් මිදිලා. පානාති පාතා පහනාය පාන්ති පාතා පටිවිරතෝ. අදින්නා දානා පහනාය අදින්නා දානා පටිවිරතෝ. මගේ ආර්යයන් වහන්සේ බුදුහාමුදුරු කියන්නේ අද සතරත්තුමාට මගේ ආර්යයන් වහන්සේ අවබෝධයෙන් ප්‍රාණඝාතයෙන් මිදිලා. දැන් රකින්න සීලයක් ගැන කතාවක් නැහැ. පාතිමෝක්ෂය රකින්නෝ නම් මහා දේවින් වහන්සේ රැක්ක සීලය දැනට වැටෙන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ශාසනය තුල තියෙන පාතිමෝක්ෂය තේරුම් ගන්න අමාරුයි. මගේ විනය මහා සාගරය වගේ ගැඹුරුයි. මම දේශනා කරන ලද ධර්මය මහා පර්වතයකින් වැහිලා තියෙන දෙයක් වගේ. දැක ගැනීම සුකර නොවේ. අන්න ඒක නිසා බොහොම ප්‍රවේශමෙන් මේ සීලය කියන එක තෝරගන්න. මම ඉන්නේ සීලපත පරාමාසයකද? නැත්තම් සීලපත පරාමාසයෙන් ගැලවිච්ච තැනකද? රහතන් වහන්සේ කෙනෙක් ඉන්නවා. මේ රහතන් වහන්සේ ඉන්නකොට බුදුරජාණන් වහන්සේ ඇවිල්ලා අහනවා, මහණ ඇයි ඔබ අද පොහේ කරන දවස නේද? ඇයි ඔබ යන්නේ නැත්තේ කියලා අහනවා. පොහේ කරන්න. ස්වාමීනි මම රහත්. මට ඇවත් නැහැ. කියලා කියනවා. මට ඇවත් නැහැ ස්වාමීනි. එතකොට ඇවත් වෙන අයද පොහේ කරන්නේ නැද්ද? ඇවත් වෙන අය නෙමෙයි පොහේ කරන්නේ. ඇවත් නොවන අයයි පොහේ කළ යුත්තේ. මේකයි විනය පෙන්නන්නේ. බුදුහාමුදුරු දෙන උත්තරේ මොකද්ද? මහණ ඔබලාගේ පිරිසුදු අයයි පොහේ කළ යුත්තේ. විනය සඳහන් වෙනවා මේවා. ඔබලා වගේ පිරිසුදු කෙනෙක් පොහේ කරන්නේ නැතුව කවුද මේ ලෝකේ පොහේ කරන්නේ කියලා අහන බුදුහාමුදුරු මේ ශාසනයේ. ඒ නිසා ඇවත් තියෙන කෙනා ඇවත් දේශනා කරන්න ගිහිල්ලා පොයේගේ ඇතුළට ගිහිල්ලා එළියට ඇවිල්ලා ආපහු ඇවත් වලට කුටි වෙන එක නෙමෙයි වැඩි. මෙන්න මේ රහතන් වහන්සේලා තමයි තථාගත ශාසනයේ පොහොය කරන අය. ඒ අයයි. අපි බැංකු පොතක සල්ලි දාන් ඉන්නවා. මං උපසම්පදා භික්ෂුවක් කියන්නකෝ. මගේ තියෙන account එක. මගේ ළඟ තියෙන සල්ලි. දැන් මං අද පොහොය කරන දවස. මං යනවා පොහොය සීමා මාර්ග ළඟට ගිහිල්ලා තවත් භික්ෂුවක් ළඟට ගිහිල්ලා සියලු ඇවත් දේශනා කරනවා. මගේ ළඟ බැංකුවේ තියෙන මුදල් වලින් මං අයින් වෙනවද? අයින් වෙන්නේ නැහැ. අයින් වෙන්නේ නැති නිසා මං ඇවතෙන් මිදිලා නැහැ. ඒ ඇවත ඒ විදිහට මගේ ළඟ තියෙනවා. මං අර කර්ම වාක්‍ය කියලා පිරිසුදු වුණාට පිරිසුදු වෙන්නේ නැහැ. හේතුව බැංකුවේ නෙමෙයි සල්ලි තියෙන්නේ මං ගාව. ඒ සල්ලි මගේ. රාජ්‍ය ආණ්ඩුවට අනිය මටයි අයිති. ඒව තව කෙනෙකුට ගන්න බෑ. මම මේ උදාහරණයක් වශයෙන් පෙන්නුවේ. එතකොට අපි හිතනවා මම මේ අවතින් පිරිසුදුයි කියලා. මේ තවත් භික්ෂුවක් ළඟට ගිහලා ඕක කිව්වා කියලා පිරිසුදු වෙන්නේ නැහැ. හේතුව එයාගේ නමින් බැංකු පොතේ සල්ලි තියෙන නිසා. එතකොට අපි පොහොය කරලා තියන්නේ පිරිසුදු භික්ෂුන් වහන්සේලාත් එක නෙවෙයි. මේකයි ඇත්ත. ඒ නිසා රහතන් වහන්සේලාට තමයි මේකේ නියම පොහොය කිරීමේ අයිතිවාසිකම බුදුහාමුදුරු පනවන්නේ. මම මේකෙන් අදහස් කළේ මොකද්ද? මේ සීලපත පරාමාසයයි. මේ තුන් සංයෝජනෙන් ගැලවිච්ච කෙනෙක් තමයි පිරිසුදුව පොහොය ගෙදර පොහොය කරන්නේ. අඩුගානේ සෝතාපට්ටි ඵලයක් තියෙන්න ඕන.
මේ ශාසනය පිරිසුදු කරනවා කියන එක සෙල්ලම් නැහැ. අමාරුයි. පිරිසුදු කරන්න යන භික්ෂුවට ඉන්න නම් හම්බෙන්නේ නැහැ. සත්‍ය තිත්තයි. මේකයි වැඩේ. ඒ එක්කෙනෙක් එක භික්ෂුන් වහන්සේ නමක් හරි මේවා අහලා නිවැරදි වුණොත් මම හිතලා තියෙන්නේ මම නැති වුණක් කමක් නැහැ කියලායි. එයාගෙන් ඉදිරියට යනවා මේ ශාසනය. ඉතින් මම මේ කතා කරන්නේ මගේ පුද්ගලික අදහසක් නෙවෙයි. විනය කියවලා සාමාන්‍ය ඵල සූත්‍ර කියවලා මොකද්ද බුදුහාමුදුරන්ගේ මේ සීලපත පරාමාසය? මම මේකෙන් අදහස් කළේ අපි සම්මුතියෙන් කවුරු හරි පාතිමෝක්ෂය රකින්න නම් ඇතකින දෘෂ්ටියෙන් ඝන වූ සංඥාවෙන් අත්වශයෙන් සුගතිගාමී වෙන්න පුළුවන් මරණයෙන් පස්සේ නිවන නම් හීනයක්. ඒ පාතිමෝක්ෂය රකින්න පිළිවෙල සීලපත පරාමාසයක්. ඒ නිසා අපි අනිවාර්යෙන් ප්‍රථම බෝධි යුගයට යා යුතුමයි. යා යුතුමයි. මේකින් කිව්වේ උපසම්පදාවෙන්ට එපා කියලා නෙවෙයි. ඒක වෙන්නත් ඕන. ශාසනය සම්මුති පැවැත්මක් ඕන. ඉතින් පින්වතුනි මෙන්න මේ ඕගලන් රකින්න සීලයක් තියෙනවා නම් අපි රකින්න උපසම්පදා භික්ෂුව රකින්න සීලයක් තියෙනවා නම් මේ දෙකම සීලපත පරාමාසයක්. ඒක නිසා මේ සීලපත පරාමාසය ඇතකින දෘෂ්ටියෙන් ගත්ත නිසා මේ ඝන වස්තු වශයෙන් අචේනික සචේනික සියලු දේවල් ඇතකින දෘෂ්ටියෙන් ගත්ත නිසා පින්වතුනි සක්කාය දෘෂ්ටියයි. මේ දෘෂ්ටි දෙකට සාපේක්ෂව ඕගලන් මේ ලෝකේ අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා බැලුවට කිසි දෙයක් වෙන්නේ නැහැ. එන්න ඕගලන් පැටලෙනවා විතරයි ධර්මයේ වෙන්නේ. පැටලෙවෙනවා. ඒක නිසා විචිකිච්ඡාව දුරු වෙන්නේ නැහැ. සෝතාපට්ටි ඵලෙ නැහැ. සෝවාන් වෙච්ච කෙනාට මේ ලෝකේ රකින්න සීලයක් නැහැ. හැබැයි සෝවාන් වෙච්ච කෙනා දහක පොළයක් කඩන්න යන්නේ නැහැ. මම ඔය එකයි පාතිමොක්ෂය පෙන්වන්නේ. ඒක ලෝකෝත්තරයි සීලය. ඉතින් අන්න ඒ නිසා ඒ ආර්යකාන්ත සීලයට එන්න බලන්න මෙන්න මේ සක්කාය දෘෂ්ටිය දුරු කරන්න ඕන. විචිකිච්ඡාව දුරු කරන්න ඕනේ අපි. එහෙම නැති වුණොත් අපිට යන්න මගක් නැති වෙවි. මේක තෝරගත්ත ගුරුවරයෙක් ඇසුරු කරන්න ඕන. කල්යාණ මිත්‍ර සේවනය තියෙන්න ඕන. අපි සම්මුතියේ මේකෙන් මම අදහස් කළේ අපේ උපසම්පදා භික්ෂුණාලට මේ විනය බැහැර කරන්න කිව්වා නෙවෙයි. ඔය පොතේ තියෙන විනය කියලා අපිට පෙන්වලා තියෙන පොත ඒක තමයි උපමා. උපමෙය්‍ය කරගන්න මේ විනය. මේ සූත්‍රාන්තර උපමා උපමෙය්‍ය කරගන්න. තමන්ට ගල්ප ගන්නට. අභිධර්මයේ උපමාවක්. ඒ লীලා තියෙනවා. මේ උපමෙය්‍ය කරගන්න. එදාට අපිට ලෝකෝත්තර මාර්ගය මුණ ගැහෙන්නේ. නැත්තම් ලෝකෝත්තර මාර්ගය මුණ ගැහෙන්නේ නැහැ. ඔන්න මම ඕගලන්ට ටිකක් මේ අවස්ථාවට අනුව සක්කාය දෘෂ්ටිය හඳුන්වා දුන්නා. සීලපත පරාමාසය හඳුන්වා දුන්නා. විචිකිච්ඡාව හඳුන්වා දුන්නා. ඒ නිසා තමන් රවට්ට ගන්න එපා. අනුන් රවට්ටන්න යන්නත් එපා. තමන් රවට්ට ගන්න නැතුව මේ ජීවිතේ සත්‍ය දකින්න යන්න. මේ ලෝකෝත්තර මාර්ගය. මම නිදසුණක් පෙන්වන පොඩි. ඔයගලන්ට මේක හිතන්න ප්‍රයෝජනවත් කරගන්න. එක රහතන් වහන්සේ කෙනෙක් ගඟක් ළඟ ඉන්නවා. ලොකු ධර්මයක් තියෙනවා. මම උපමාව විතරක් කියන්නම්. උපමෙය්‍ය කරගෙන මේක ගලපා ගන්න බාන. පෙරේත විමාන වස්තු කතාවේ තමයි මේක තියෙන්නේ. රහතන් වහන්සේ නමක් ඉන්නවා පින්වතුනි ගඟක් අයිනේ. පෙරේතෙක් කෙනා උතනට. පෙරේතෙක් ඇවිල්ලා කියනවා මේ රහතන් වහන්සේට ස්වාමිනී මට පිපාසයි. පැන් ටිකක් දෙන්න. તો රහතන් වහන්සේ කියනවා ඔය තියෙන ඉස්සලා ඔය ගඟේ කො ස්වාමීනි ඔය ගලාගෙන යන්නේ වතුරනේ නෑ ස්වාමීනි එලේ කියලා කියනවා තියෙන්නේ. එතකොට රහතන් වහන්සේ කියනවා නෑ ඔය වතුර. දැන් පෙරේතයට හම්බෙන්නේ ලේ. රහතන් වහන්සේට හම්බෙන්නේ වතුර. ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ මෙච්චරයි. පෙරේතයට හම්බෙච්ච දේ සත්‍ය,
රහතන් වහන්සේ හම්බෙච්ච එක සත්‍ය කියලා හොයන එක විතරයි ඔයගලන්ට තියෙන්නේ. ඔන්න ඔය ප්‍රශ්නේ ඔයගලන් ලියා ගත්තොත් ඔයගලන්ට ලොකු අවබෝධයක් එවි. තව චුටි නිදසුනක් කියන්න. ඕකමයි අපි කියනවා මනුස්ස ලෝකේ කියලා මේක. මේ පේන ලෝකේ මනුස්ස ලෝකේ කියලා අපි කියනවා. තිරිසන් සතා හිතනවා බල්ලෙක් ගමුකෝ බල්ලා හිතනවා මේක අපේ ලෝකේ. එයාගේ චිත්ත සංකල්පන වලට එයා හිතන්නේ එයාගේ ලෝකේ කියලා. නේද? අපි හිතනවා අපේ ලෝකේ කියලා. එතකොට මේ දෙන්නගෙන් කොයි ලෝකෙද මෙහි තියෙන්නේ? මේකයි සොයාගත යුත්තේ. බල්ලා හිතපු ලෝකෙද ඇත්ත? මං හිතපු ලෝකෙද තියෙන්නේ? බල්ලා හිතපු ලෝකෙත් තියෙන්නේ. මේ දෙන්නම හිතපු ලෝකවල දෙකම තියෙනවා නෙවෙයි. ඕගොල්ලෝ මෙන්න මෙතනින් චුට්ටක් කල්පනා කරන් දක්ෂ වුණොත් ලොකු දෙයක් ඔලුවට එවි. අට එක දෙන්න බෑ. ඒක අයිති ඕගලන්ට. මේ චුට්ට කල්පනා කරලා ලියා ගන්න පුළුවන් වුණොත් ඕගලන්ට මනුස්ස ලෝකයක් හම්බෙන්නත් බෑ. තිරිසන් ලෝකයක් හම්බෙන්නත් බෑ. මේ පේන ලෝකේ මනුස්ස ලෝක කියලා පනවන්න බෑ. අර අහස දිහා බලන්න. ඒක මනුස්ස ලෝකේ දින අහසද? කොයි ලෝකෙටද ඔය අහස අයිති? පනවන්න බෑ. ඒක නිසා පින්වතුනි මේ කියපු කාරණා දෙක ඔළුවේ තියාගන්න කෙටියෙන්. ඕගලන් හිතන්න එපා ලොකු ත්‍රිපිටක දැනුමක් තියෙනවා නිවන් දකින්න පුළුවන් කියලා. නිවන් දකින්න බැරි ඕකමයි. අපි දන්නා මහසිව හාමුදුරුවෝ කියන්නේ ත්‍රිපිටකයේ අටුවා ටික හැමදේම කටපාඩම් එදා හිටපු දක්ෂම හාමුදුරු කෙනෙක්. ඒ හාමුදුරුවෝ ගෝලෙ ඉන්න සෑහෙන. මේකත් එක්ක හාමුදුරුවෝගේ ගෝලයක් සීගන්වීමක් කරලා හාමුදුරුවෝ යනවා දවස් 3න් රහත් වෙන්න. ඇයි එච්චර දැනුම? ත්‍රිපිටක දැනුම. ඉතින් මේ ගිහිල්ලා අවුරුදු 30ක් යනවා රහත් වෙන්න. දවස් 3න් රහත් වෙන්න ගිය හාමුදුරන්ට ත්‍රිපිටකේ තමයි ඔළුවට එන්නේ. ත්‍රිපිටකේ ඔළුව වෙන උපමා විතරයි එන්නේ. උපමෙය වෙන්නේ නැහැ. Tamanට ගලපලා බලන්න Taman දක්ෂ නැහැ. බුදුරජාණන් වහන්සේ පිරුණම් පෑවා. මම මේ දෙන්නේ ඔයගලන්ට නුවණට තෝරගන්න අවශ්‍ය පැත්ත මතු කරගන්න. බුදුරජාණන් වහන්සේ පිරුණම් පෑවා ආනන්ද හාමුදුරුවෝ මාස 3කට ආසන්න කාලයක් අඬන්න හිටියා. දැන් මේ අඬන්නේ කවුද? ධර්ම භාණ්ඩාගාරය. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයේ ඉස්පිල්ලක් පාපිල්ලක් එහෙම වෙන්නේ නැතුව මතක තියෙන කෙනා. හැබැයි මෙයාට දැන් කමටහනක් දෙන්න ලෝකේ කවුරුත් නැහැ. එයා දැනගෙන හිටපු දහම සියල්ලක් ත්‍රිපිටකය. අද ඉන්නට වැඩිය දක්ෂයි. අද පොත්වල දේවල් අපි කතා කරන්නේ. එදා සම්පූර්ණයෙන්ම ත්‍රිපිටකයෙන් මතකේ. ඒකනේ අනිවාර්යෙන් පළවෙනි සංගායනාවට ඉන්න ඕනි කියන්නේ. ඒකට හේතුව ඒ සූත්‍ර කටපාඩම් කරපු භික්ෂුණන්ලා හිටියා. ඒ සූත්‍ර කියනකොට ආනන්ද හාමුදුරුවෝ තමයි දන්නේ හරියටම කිව්වද නැද්ද කියන එක. වෙන කාටවත් දන්නේ නැහැ ඒක. ඒකයි සංගායනාවේ සාර්ථකත්වය. අර කටපාඩම් කරගෙන ඉන්න විනය අභිධර්මයේ සූත්‍රාන්ත කටපාඩම් කරගෙන ඉන්න සියලු භික්ෂුන් වහන්සේලා සත්ගායනා කරන ඒවා ආනන්ද හාමුදුරුවෝ දන්නව වැරදුව. එක්කනයි හිටියේ. බාන මෙවැනි නුවණක් තියපු උතුමන් වහන්සේට තුන් මාසයක් අඬනවා රහත් වෙන්නවක්වත් අදහසක් එන්නේ නැහැ. බවුන් අඬන්න ඕනි කියලා අදහසක් එන්නේ නැහැ. මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ ඇවිල්ලා තමයි අවදි කරන්නේ. අච්චර දැනුමක් තියපු එක්කෙනාට කිසිවක් කරගන්න බැරි වෙන අවසර. ඒ නිසා ඇයි ආනන්ද හාමුදුරන්ගේ බුද්ධියේ තිබුණ ඔක්කොම උපමා ටිකක් විතරයි. ත්‍රිපිටකය කියන්නේ උපමාවක් පින්වතුනි. ඒ උපමාව Tamanට උපමෙය කරගත්තොත් විතරයි නිවන් දකින්න පුළුවන්. අපි හිතනවා ත්‍රිපිටකයේ ධර්මයේ තියෙනවා කියලා. ත්‍රිපිටකයේ ධර්මයේ නැහැ පින්වතුනි. ධර්මයේ තියෙන අපි තුල පින්වතුනි. ඒ තථාගත ශාසනය ප්‍රායෝගික ධර්මයක්. ඒක තියෙන අපි තුල. උපමෙය වෙන තැනටයි මේ දේ වෙන්නේ. උපමාව තියෙන තැනට ප්‍රායෝගික නැහැ ධර්මය. ඒක දැනුමක්. උපමෙය වෙච්ච තැනටයි
මේ ධර්මයේ ප්‍රායෝගික ධර්මයක් වෙන්නේ. ඒ නිසා ත්‍රිපිටකය අයින් කරන්න කිව්ව නොවේ. ත්‍රිපිටකය අතහරින්නත් එපා. ඒක අපි පැත්තකින් තියාගමු. අපිට අවශ්‍ය නිවැරදි මේක මෙනෙහි කරන ස්වභාවය පමණයි. මේකයි අපිට අවශ්‍ය. ඒක නිසා පින්වතුනි අපි දැන් සක්කාය දෘෂ්ටි හඳුන්වා දුන්නා. සීලපත පරාමාසය හඳුන්වා දුන්නා. විචිකිච්ඡාව. මම මේ කාරණා කියන්නේ ඕගොල්ලන් මම දන්නවා කොටු වෙලා තියෙන පැතිකඩවල්. ඕගලන්ට මාර්ගය උපදින්න නැති ඇයි මොකද කියන එක මම අද සොයාගෙන තියෙනවා. විවිධායතික කතා බහ කරලා දහස් සංඛ්‍යාත මිනිසුත් එක්ක කතා කරලා මම සොයාගෙන තියෙනවා මේගොල්ලන් අවුල් වෙච්ච මනසෙන් ඉන්නේ ඇයි කියන කතාව. ඒකයි මේ ධර්මයේ චුට්ටයි තියෙන්නේ. ඒ චුට්ට තමයි ඉස්සෙල්ලා මම අර පොඩි දෙහකින් කිව්වේ. බල්ලට හම්බෙන ලෝකෙද ඇත්ත මට හම්බෙන ලෝකෙද ඇත්ත. මට හම්බෙන මනුස්ස ලෝකෙද මේ තියෙන්නේ බල්ලට හම්බෙන ලෝකෙද මේ තියෙන්නේ. දෙන්නට හම්බෙච්ච එක නෙමෙයි මේ තියෙන්නේ. රහතන් වහන්සේට හම්බෙච්ච වතුරද තියෙන්නේ පෙරේතට හම්බෙච්ච ලේද තියෙන්නේ. මේ දෙන්නටම හම්බෙච්ච එකක් නෙමෙයි ලෝක තියෙන්නේ. අන්න ඒක නිසා ඔය පොඩි නිසුන් දෙක ඔළුව තියාගන්න කල්පනා කරලා බලන්න. හොඳද? මට පුළුවන් උපමාව කියන්න විතරයි මේක නුවණින් බලනකොට Tamanට හම්බ වෙයක්. ඒක මට දෙන්න බෑ. ඉතින් මෙන්න මේ වගේ සක්කාය දෘෂ්ටිය හඳුනාගත්තා. දැන් අපිට සක්කාය දෘෂ්ටියෙන් මිදෙන්න. එහෙනම් අපි කිව්වා මෙන්න මේ ඝන වශයෙන් මේ ලෝකේ යම් දෙයක් තියෙනවා නේද? ඒක තමයි සක්කාය දෘෂ්ටිය. ත්‍රිපිටකයේ කටපාඩම් නම් ත්‍රිපිටක වාගීශ්වර නම් ත්‍රිපිටක ආචාර්ය නම් ඒක සක්කාය දෘෂ්ටියක්. මොකද ඝන වශයෙන් තියෙන වස්තුවක මේ ධර්මයේ තියෙනවා කියලා ගන්න නිසා. ඇත කියන දෘෂ්ටියෙන් පනවන නිසා. ප්‍රථම බෝධියුගටම යා යුතුයි නිවන් දකින්න නම් ඔබ තුලටම එන්න වෙනවා. එහි පස්සික වෙනොන් ධර්මය. තවත් පොතක තියෙනවා අතන තියෙනවා මෙතන තියෙනවා කියලා එහෙම ගන්න බෑ. ඒක උපමාව. උපමේය වශයෙන් ගත්තොත් විතරයි මේක ලියා ගන්නට පුළුවන් වෙන්නේ. ඒක නිසා සක්කාය දෘෂ්ටි මේ වගේ ඝන කයක් තියෙනවා මේ වගේ ඝන ලෝකයක් තියෙනවා සක්කාය දෘෂ්ටිය මේවා අපි සොරකම් කරන්න නැතු ඉන්න ඕන. ඒක සීලබ්බත පරාමාසය මේවා අනිත්‍ය දුක අනාත්මයි කියලා හිතුවට මේ ඝන වස්තු අනිත්‍ය වෙනව පේන්නේ නැහැ. ඒක විචිකිච්ඡාව. ඒ නිසා අපි කල්‍යාණ මිත්‍රයන් වහන්සේ කෙනෙක් අපිට ඇවිල්ලා දේශනා කරනවා ඇත්තටම සක්කාය දෘෂ්ටි කියන්නේ ලෝකේ තියෙන දේක් පේනවා කියන කතාවයි. ලෝකේ තියෙන දේක් පේනවා නොවේ අපි හිතන දේක් පේනවා. ඔන්න ඕගලන් අනිත් පැත්ත හරව ගන්න ඕනේ දැන්. අන්න යටි කුරු වෙච්ච දේ උඩු කුරු කළා. මෙච්චර කාලයක් අපි හිතියන් ලෝකේ තියෙන දේක් දැක්කා කියලායි. නෑ. අපි හිතපු දේක් තමයි දැකලා තියෙන්නේ. අන්න ඇහැ වෙනස් වෙනවා දැන්. ආයතනේ වෙනස් වෙලා ඉන්ද්‍රිය ධර්මයකට හැරෙනවා. ඉන්ද්‍රිය ධර්මය කියන්නේ හිතන දේක් පේනවා කියන කතාවයි. තියෙන දේක් පෙවුනොත් අන්න චක්ක ආයතනය. මෙන්න චක්කු ඉන්ද්‍රිය වෙනවා හිතන දේක් පේනවා කියන තැනදී. චක්කු ඉන්ද්‍රිය අනික චක්ක ආයතනය තව එක. චක්ක ආයතනයේදී අපි දෘෂ්ටිගතව අන්ත සහිතව වාසය කරනවා. දැන් මේ බුලත් කොලේ ගත්තොත් ඊයේ තිබුණා දැනුත් තියෙනවා හෙටත් තියෙනවා. මේ පේන හැම දෙයක්ම ඊයේ තියෙනවා දැනුත් තියෙනවා හෙටත් තියෙනවා. මේ පේන හැම දෙයක්ම මේ ඇහැ අධ්‍යාත්මිකයි පේන දේ බාහිරයි. මේ සියලු අන්ත වලට යනවා ඇතකින දෘෂ්ටියෙන් ගන්නවා. සියලු අන්ත දෘෂ්ටි පවතිනවා. මේක තියෙන චක්ක ආයතනයට අනුවයි. චක්ක ආයතනයට විඥානයේ අයිති. මෙන්න චක්කු ඉන්ද්‍රිය. ඉන්ද්‍රිය ධර්ම දිහා බලනකොට මේක චේතනා මට්ටම. ඒ නිසා මේ බුලත් කොලේ කියන කතාව මම හිතන දෙයක් පේනවනම් දැන් මෙතන අපි මම මේක තේරුම් කරලා දෙන්න උපමා වශයෙන් ගන්න දේවල් තමයි පොඩි ළමයෙක් තිබ්බොත් බුලත් කොලේ හඳුනන්නේ නැහැ නේද?
එයාට තියෙන දෙයක් පෙන්නලත් නැහැ, හිතපු දෙයක් පෙන්නලත් නැහැ. පොඩි ළමයාට. පඤ්ඤප්තිය දැනගත්තාම මේක බුලත් කොලේ කියලා පෙන්වන නිසාම තියෙන දෙයක් පෙන්නලා තියෙන පොඩි එක්කෙනාට. අපි ඔතනින් තමයි ආවේ. බුදු කෙනෙක් විතරයි ලෝකෙට ඇවිල්ලා කියන්නේ තියෙන දෙයක් පේනවා නෙවෙයි. හිතන දෙයක් තමයි පේලා තියෙන්නේ. එහෙනම් චක්කායතන අනික මෙන්න චක්කු ඉන්ද්‍රිය තව ඉන්ද්‍රිය ධර්ම වෙන එක. ඒක මන ඉන්ද්‍රියට අනුව පවතින ධර්මයක් තමයි පංචායතන ඉන්ද්‍රිය. මේ ඉන්ද්‍රිය ධර්ම. ඉතින් ඒක නිසා අපිට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. ලොකු දෙයක් කරන්න නැහැ. ওই චුට්ටි දේ අපිට හඳුනා ගන්න බැරි නිසායි අපිට මාර්ගය උපදින්නේ නැත්තේ. මේ කාරණාව තෝරගෙන ඕගලන්ගේ දෛනික කටයුතු කරගෙන ඉන්න. ඕන්ට වැඩිය මේ ඔළුවට ගන්න යන්න එපා මේ මාර්ගය නිවන් දකින්න ඕනේ කතා. නිවන් දකින්න අවශ්‍ය නැහැ කාටවත්. ඒ අදහස් තියාගන්න එපා. ඒකත් තණ්හාවක්. අංගුත්තර නිකායේ සූත්‍රයක් තියෙනවා. නිවන් දකින්න ඕනේ කියලා හිතනවා නම් ඒකටත් තණ්හා කරනවලු. අයි නිවන් දකින්න කෙනෙක් ඉන්නවනේ. තුන් සංයෝජනේ දුර වෙලා නැහැනේ. ඉතින් අන්න ඒක නිසා මෙන්න මේ බුලත් කොලේ කියන එක මම මේ කාරණාවමයි මම පෞගී දවසක කතා කළේ පේනවද හිතනවද කියලා. අතසින් අපිට පේලා නෑ මේ ලෝකේ. ලෝකේ අනිදස්සනයි. අත්වශයෙන්ම අපිට ලෝකේ අනිදස්සන නෑ ලෝකේ සම්දස්සනයි. චක්ක ආයතනයේට ලෝකේ සම්දස්සනයි. තියෙන දෙයක් පේනවා. තියෙන ලෝකෙක ඉපදුනා, තියෙන ලෝකේ ජීවත් වෙනවා, ලෝකේ තීදි මං මැරලා යනවා. ඕක තමයි මගේ අදහස. ඒක චක්කායතනයට හම්බෙන ලක්ෂණය. ඒ නිසා මේ බුලත් කොලේ කියන කාරණාව මම හිතන දෙයක්මයි, චේතනාවක්මයි. එතකොට මේ බුලත් කොලේ වර්ණයක් හම්බෙනවනම් කොළ පාටයි කියලා. ඒකත් මගේ චේතනාවක්. මේ බුලත් කොලේ යම් හැඩතලයක් හම්බෙනවනම් මෙහෙමයි කියලා. ඒකත් මගේ චේතනාවක්. මොනවද මේ බුලත් කොලේ චේතනාවට හම්බෙන්නේ නැත්තේ? සියලු දේ හම්බෙනවා. සිතින්මයි හම්බෙන්නේ. සිතින් නම් හම්බෙන්නේ ඔන්න ඔය සිතට තමයි අපි සිහිය පවත්වන්නේ. අන්නේ සිහිය සිතේ පිහිටව ගත්තොත් තියෙන දෙයක් පේනව නෙවෙයි හිතන දෙයකයි මේ පෙන්නලා තියෙන්නේ. හිතන දෙයක් පේන නිසායි පොඩි ළමයට හම්බෙන්නේ නැත්තේ. මලකඳට හම්බෙන්නේ නැත්තේ. සීය නැති වෙච්ච කලන්තේ දාපු කෙනෙකුට හම්බෙන්නේ නැහැ. ඇයි හිතන දේ හම්බෙන්නේ නැහැ. ඉතින් කියන දේ හම්බෙන්නේ නැහැ. හොඳද? එහෙනම් අද අපි කොහොම හරි මාර්ගය උපදව ගන්න නම් මේ ඝන සංඥාවෙන් මිදෙන්න නම් මේ පේන එක නැති කරන්න යන්න එපා. මේ බුලත් කොලයක් දැන් මෙතන පේනවා කියන කාරණාව කියන දෙයන්නේ මෙච්චර කල් දැක්කේ. අපි මේක වෙනස් කරනවා දැන්. හිතන දෙයක් තමයි පේන්න තියෙන්නේ. තියෙන දෙයක් පෙවුනොත් තියෙන දේ තියෙන තැනක් තියෙනවා. ඇතකින් දෘෂ්ටිය පනවනවා. බුලත් කොලේ කියලා මම හිතන දේ නම් පෙවුනේ. බුලත් කොලේ කියන චේතනාව තියෙන තැන පනවන්න බෑ. අන්න ඇතකින් දෘෂ්ටියෙන් ගැලවෙනවා. නැත කියන්නත් බෑ. ඇත කියන්නත් බෑ. මම හිතන දෙයක් නම් මේ පෙළලා තියෙන්නේ මගේ චේතනාව නම් බුලත් කොලේ කියනක මගේ චේතනාවක් නා. අන්න ඒ චේතනාව ඊයේ තිබුණා කියලා කියන්නේ බෑ. දැන් පවතිනවා කියලා කියන්න බෑ. හෙට තියනවා කියලා කියන්න බෑ. ඒක වෙන්නේ නැහැ. මෙන්න අතීත අනාගත වර්තමාන කියන මේ කාල තුනෙන් මිදෙන නිසාම එතන මේ අතීත අනාගත වර්තමානයෙන් මිදීම අධ්‍යාත්මිකයි බාහිරයි කියන අන්ත දෙකෙන් මිදීම ඇත නැත කියන දෘෂ්ටි වලින් මිදීම මේ සෑම දෙයක්ම පවතින්නේ මගේ චේතනාවටමයි. මොන න්‍යායෙන් අපි ආවත් මාර්ගයේ එකයි. සබ්බේ සංඛාරා දුක්ඛා යදා පඤ්ඤාය පස්සති. සංස්කාර ධර්ම කියන්නේ මේ ඝන වස්තුවට සංස්කාර කියන්නේ සංස්කාර කියන්නේ චේතනාවටයි. තමන්ගේම සිතේ හටගන්න සිතුවිලි වලට. අන්න අපිට ඉන්ද්‍රිය ධර්ම
තමයි දැන් අපි පාවිච්චි කරන්නේ. අපි චක්ක ආයතනයෙන් මිදුණා චක්කු ඉන්ද්‍රිය පාවිච්චි කරනවා. චක්කු ඉන්ද්‍රිය තියෙන තැන පනවන්න බෑ. චක්ක ආයතනයේ තියෙන තැන කියන්න පුළුවන් මේ තියෙන නැහැ. මේ තියෙන හැට පේනදී. ඒ නිසා තණ්හාව එදෙනවා. බුලත් කොලේ කියන එක තියෙන තැන පනවන්න බැරි නිසා. බුලත් කොලේ කියන එක මේක ප්‍රඥාවට වැටෙන්නේ තියෙන තැන පනවන්න බැරි නිසා. අන්න ඝන සංඥාවෙන් එයා මිදිලා. ඝන සංඥාවෙන් මිදිලා මේ බුලත් කොලේ අරගෙන කඩලා කරනවා. ඒක තමන්ගේ පුද්ගලික බුද්ධියක්. ඒක දෙන්න බෑ මට. මේ අපිට පුළුවන් අන්නේ මට්ටම වටහා ගන්නට පුළුවන් නිදසුන් ටිකක් උපමා ටිකක් දෙන්න විතරයි පුළුවන්. උපමෙය්‍ය කරගෙන තමන් දෙක ගන්න ඕන. එහෙනම් අපිට තේරෙනවා මේ චේතනාව කියන එක බුලත් කොලේ කියන එක. ඒක තමයි චේතනාව. බුලත් කොලේ කියන එක හිතේ පහළ වෙනවා කියලා ගන්න එපා. බුලත් කොලයක් කියලා හිතන එකම තමයි සිත කියන්නේ. චේතනාවක් කියන්නේ සංකාරයක් කියන්නේ. ඒ වචනේ තමයි. එහෙනම් අපි දන්නවා අපි හිතන දේ අපිට මෙහින් අල්ලන්න බෑ කවදාවත්. හිත අල්ලන්න බෑ කවදාවත්. සිත දකින්න බෑ කවදාවත්. ඒක වෙන්නේ නැහැ. ඒක නිසා පින්වතුනි මෙන්න මේ රාග ద్వේෂ මොහ අපේ හටගන්නෙම චේතනාව හේතු කරගෙන. මෙන්න මේක ඕගලන්ට දැක ගන්න පුළුවන් නම් ඕගලන්ට පුළුවන් කර්මය කියන එක දැක ගන්නට. බුදුරජාණන් වහන්සේ පනවන කර්මය දැක ගන්නට පුළුවන්. එදාට කර්මශය වේවි. ඒක නිසා පින්වතුනි ගොඩක් දේවල් ඕගලන්ට කරන්න නැහැ බුදුදහම වෙනුවෙන්. ත්‍රිපිටකයක් කටපාඩම් කරන්න අවශ්‍යතාවයක් නැහැ. පාලි ඉගෙන ගන්න ඕනේ නැහැ. ඒක අපේ ගරු මහා සංඝරත්නයක ඉගෙනගෙන ඉදිරියට අරන් යාවි. ඕගලන්ට තියෙන්නේ මේ ඇත්ත වටහාගෙන කටයුතු කරගෙන ඉන්න. සබ්බපා පස්ස අකරණම් කියන්නේ සක්කාය දෘෂ්ටි, සීලපත පරාමාස විචිකිච්ඡා කියන මට්ටම. ආත්ම දෘෂ්ටිය පනවපු තැන. කුසලස්ස උපසම්පදා කියන්නේ මේක නුවණින් තේරුම් ගැනීම. ඝන සංඥාවෙන් මිදලා චේතනා මට්ටමට පැමිණීම කුසලස්ස උපසම්පදාවයි. අන්නේ කුසලස්ස උපසම්පදාවට පැමිණිච්ච කෙනා සචිත්ත පරියෝදපන අන්න මනාව සිතේ සිහිය පිටවගෙන ඉන්නකොට එයා සිත දමනය කරනවා. ඒක වෙනවා. දමනය වෙනවා කියන්නේ මොකද්ද? එයා දන්නේ නැහැ ටික එයා තුල තියෙන රාගය ද්වේෂය දුර වෙනවා. එයා තේරුම් ගන්නවා මෙච්චර කාලයක් මේ රාගයයි ද්වේෂයයි මොහොයයි ඇති වෙලා තියෙන්නේ ඝන රූපයකට නෙවෙයි එයාගේම චේතනාවක් කරමයයි. මේ මගේ මේ කය කියන්නේ චේතනාවක්. සිතක් තමයි මම මේ පරිහරණය කරන්නේ. ඝන රූපයක් නෙවෙයි. ඝන රූපය පරිහරණය කළොත් සක්කාය දෘෂ්ටිය. ඒ නිසා මේක පණ කියලා දෙයක්වත් තියෙනවා. ඒ නිසා මේක අනිත්‍යයි දුක අනාත්මයි කියලා බැලුවට ඒක ප්‍රකට වෙන්නේ නැහැ. ඒකන විචිකිච්ඡාව වෙනවා. මාර්ග සැකය. බුද්ධ ආදී අටසන් සැකේනවා. එහෙනම් මේ තුන් සංයෝජනේ දුර වෙන විදිහට බලන්ට අපි දක්ෂ වෙමු. එහෙනම් මේ කය කියන්නේත් අපේ කියන දෙයක් අපි දකිනවා නෙවෙයි හිතන දෙයක් හම්බ වෙනවා. පොඩි දරුවට තමන්ගේ කය චූටි කාලේ හම්බ වෙන්නේ නැහැ. එයා ඉඳන ගන්නකොට තමයි එයාගේ කය එයාට හම්බ වෙන්නේ. අපි චූටි කාලේ නිර්වස්ත්‍රයෙන් එහෙම ඇවිද්දානේ. දැනුත් යනවාද? නැහැ. හේතුව හිතන දේ හම්බ වෙන නිසා. අපිට දැන් ලැජ්ජයි. චූටි දරුවට හිතන දෙයක් හම්බෙච්ච නැති නිසා ලැජ්ජ නැහැ. අපි තොතන ඉඳලා ආවේ. ඒ නිසා මේකෙන් හොඳට මතු කරගන්නට ඇත්ත වශයෙන්ම මේ ඕගලන් දකින, ඇහෙන, දැනෙන, දැනගන්න දේවල් ඕගලන්ගේම චිත්ත ධර්මයක්, චිත්තයිසික සංචිත්ත ධර්මයක් කියලා හඳුනා ගන්නට. සිත හඳුනා ගන්නට. ඒ හඳුනා ගැනීමට තමයි කියන්නේ කුසලස්ස උපසම්පදාව. මෙන්න මේ බුලත් කොලේ කියන ඝන සංඥාවෙන් මිදෙනකොටම දැන් මම මේක ඇල්ලුවොත් අතර හවු වෙනවනේ. මේ හවු වුණා. දැන් මේ පේනවා බුලත් කොලේ. කොළ පාටයි කියන්නේ මගේ චේතනාවක්. බුලත් කොලේ කියන්නේ මගේ චේතනාවක්. අතිට හවු වෙනවනේ. මේ හවු වෙන බවත් තද ගතියක් තියෙනවා නම්
මේකත් චේතනාවක්. ඒක ඇඟ ඇතුලේ තියෙන මේක. ඇඟ ඇතුලෙත් නෙවෙයි. ඇඟෙන් බාහිරද? මේ බාහිරත් නෙවෙයි. හේතු ප්‍රත්‍යයයි. තේරුණාද? ඒක නිසා මෙන්න මේ මට්ටම හොඳින් තෝරගෙන අතට හවුනත් ඝන සංඥාව හම්බෙන්න බෑ. ඇහැට පෙවුනත් ඝන සංඥාව හම්බෙන්න බෑ. චේතනා මට්ටමින් දැක්කෝ. චක්කු ඉන්ද්‍රිය, සෝත ඉන්ද්‍රිය, ඉන්ද්‍රිය ධර්ම පහ වුණොත් චේතනා මට්ටමයි හම්බෙන්නේ. ওই ඉන්ද්‍රිය ධර්ම කියලා බුදුහාමුදුරු කතා කරන්නේ සිතුවිලි පැත්තමයි. තවත් ධර්මයක් නන් නෙවෙයි. එකම මාර්ගයයි. ඉතින් මෙතනට එන්න බලන්ට මෙන්න මේ මෙතනට ආපු කෙනා, මේක තෝරගත්ත කෙනා, ඝන සංඥා මිදිච්ච කෙනා. දැන් ඝන රූපේ නැහැනේ. දැන් සිත කොහෙද තියෙන්නේ? බුලත් කොලේ කියන චේතනා කොහෙද තියෙන්නේ? අල්දනෝට හම්බෙන තදගතිය කොහෙද තියෙන්නේ? මේක ප්‍රායෝගික වෙලා බලන්න, හොඳට ප්‍රායෝගික වෙලා බලන්න හම්බේ. ඝන වූ බුලත් කොලයක් හම්බෙන්නම නැහැ. බුලත් කොලේ නැති වෙනවා නෙවෙයි. ඝන වූ රූපයක් අතින් අල්ලලත් නැහැ, හැට පෙයිලත් නැහැ. චිත්ත ධර්මයක් විතරයි හම්බෙන්න ඕන. මෙන්න මේ චිත්ත ධර්මයක් වශයෙන් හම්බෙච්ච දවසට ඝන සංඥාවෙන් මිදිච්ච නිසා ඇතකින දෘෂ්ටියෙන් ගැලවුණා. නැතකින දෘෂ්ටියෙන් ගැලවුණා. අතීත අනාගත වර්තමානයේ මේ බුලත් කොලේ ඊයේ තිබුණා, දැන් තියෙනවා, හෙට තියෙනවා කියන කතාවලුත් මිදුණා. අන්න ඒක නිසා ඝන සංඥාවෙන් මිදිච්ච නිසා කියනවා සක්කාය දෘෂ්ටියෙන් ගැලවුණා. බුලත් කොලේ පෙන්වාගේ මේ රූපය ගැනත් මේ පේන ලෝකය ගැනත් හිතන්න ඒව. හොඳද? මේ ඔක්කොම අපි මේ විදිහට කල්පනා කරන්න, නුවණින් බලන්න. බලනකොට මේකට උත්තරේ ලැබෙමි. එහෙනම් අපිට තේරෙනවා සක්කාය දෘෂ්ටිය දුරු කරනවා කියනක චුට්ටි දෙයක් තියෙන. ලොකු ත්‍රිපිටක දැනුමක් ඕනේ නැහැ. ත්‍රිපිටකයේ නෙමෙයි සක්කාය දෘෂ්ටිය දුරු කරන මාර්ගය තියෙන්නේ. මේක වටහා ගත්ත කෙනේ ප්‍රායෝගිකව ඒක කරන්න හැටි කියලා දෙන්න ඕන. කියලා දුන්නොත් විතරයි මේක හම්බ වෙන්නේ. කොහොම කිව්වත් කවුරු කිව්වත් මාර්ගය ඔතනින් තමයි මාර්ගය පටන් ගන්නෙ. ජවත් මාර්ග නැහැ. ඒකායනෝයම් භික්ඛවේ මග්ගෝ, එකම මාර්ගය දේශනා කරන්නේ. එකම මාර්ගය දේශනා කරනවා කියලා කිව්වහම අපි ගත්තා යද්දං චත්තාරෝ සතිපට්ඨානාති. කයි දිහා බලන එක මාර්ගයක්. වේදනාව ගැන වේදනානුපස්සනාව වඩනවා එක මාර්ගයක්. චිත්තානුපස්සනාව වඩනවා එක මාර්ගයක්. ආයතන දිහා බලනවා නම් එක මාර්ගයක්. නෑ පින්වතුනි. ඔය න්‍යායවල හතරක්. ඔය සතර හැටිපට්ඨානෙටම එක මාර්ගයයි. හැම භාවනාවක්ම හැම කාරණාවක්ම අපි හිතපු බවක් විතරයි තියෙන්නේ. හිතන්නේ නැති කිසිවක් මේ ලෝකේ අපිට හම්බ වෙලා නැහැ. එහෙනම් අපිට තේරෙනවා මේ ඝන සංඥාවෙන් මිදිච්ච තැන බුලත් කොලේ කියනක චේතනාව කියලා හම්බ වෙනකොටම මේ මගේ කය කියලා මට හිතන තැනකින් හම්බ වුණා. මේ බිල්ඩිම කියලා හිතන තැනකම අහස, ඉර, හඳ, මේ ලයිට්, මේ මේස පුටු, මහ පොළොව, මහ සමුද්‍රය, මේ මිනිස්සු බල්ලෝ කියන ඔක්කොම මගේ චේතනාව වශයෙන් දැක්කෝ. ඝන සංඥාවෙන් මිදෙනවා. එයා සිතේ සිහිය පවත්නවා. සති සම්පදන්න කියන උතනට නෝනින් උතුව සිහිය පවත්වනවා සිතේ. සතර හටිපට්ඨානේ ඕන තැනකින් ගන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. එහෙනම් නෝනින් උතුව මේ සිහිය පැවැත්වීම, සිතේ සිහිය පවත්වනකොට ඝන සංඥාවෙන් මිදීමම, බුලත් කොලෙන් මිදීමම සක්කාය දෘෂ්ටිය දුරු කිරීමයි. දැන් බුලත් කොලේ කියන එක චේතනාවක් නක්. මට හොරකම් කරන්න දෙයක් තියනවද? හොරකම් කරන්න දෙයක් නැහැ. අන්න මං අවබෝධයෙන් අදන්තාදානයෙන් මිදුණා. අන්න සාමාන්‍ය ඵල සූත්‍රේ. ලෞකිකත්වයෙන් රකින්න උපසම්පදාවක් නෙවෙයි මට තියෙන්නේ. අවබෝධයෙන් මං උපසම්පදා වෙන්නේ. ආර්ය කාන්තයේ සීලය. ඒක ආර්ය වූ රකින්න උපසම්පදාව. ඒක තමයි කුසලස්ස උපසම්පදා. ඔතනින් තමයි ධර්මයේ විනය පටිසම්පාදයේ සූත්‍රයට ගැලපෙන එකම තැන. වෙන කිසිම තැනක් කාටවත් ගලපලා පෙන්වන්න බෑ. එහෙනම් අපිට තේරෙනවා මෙන්න මේ බුලත් කොලේ කියනක චේතනාව කෙනෙකුට හොරකම් කරන්න බුලත් කොලයක්, මට ආරක්ෂා කරන්න බුලත් කොලයක් ඇත්තෙත් නෑ. දැන් බය නෑ මම. මනස හරිම සැහැල්ලුයි.
ඇයි මම ලෝකයේ ලෝකන්ත පජානාති ලෝකේ හටගන්න තැන දැක්කා. ලෝක සමුදයන්ත පජානාති ලෝක සමුදය දැක්කා. හට ගැනීමට හේතුව දැක්කා. හට ගැනීමට හේතුව තමයි හේතුඵල ධම. ලෝක සමුදයන්ත පජානාති ලෝක නිරෝධන්ත පජානාති ලෝකේ නිරෝධයක් දකිනවා. හේතුඵල ධමේ සිතේ නිරෝධයක් දකිනවා. ලෝක නිරෝධ ගාමිනී පටිපදාය පජානාති. මෙතෙන්ටත් එනවා. එහෙනම් අපිට තේරෙනවා අද දවසේදී අපි මේ කතා කළේ තපෝච බ්‍රහ්මචර්යංච නේද? මේ ඉන්ද්‍රිය සංවරයට එන හැටි අපි කතා කළේ. තපසට එන හැටි, සමණයෙක් වෙන හැටි, ආයතන හයින් ගැලවෙන හැටි. එනම් පහක් වාලා එකක් දිහා බලන් ඉන්න පනෝපු න්‍යාය මේ කතා කළේ සිත දිහා බලන් ඉන්න විදියයි. එහෙනම් රළු වූ ආයතන පහ වහලා අපි එකක් දිහා බලාගෙන ඉන්නවා. මේ එකක් දිහා බලන් ඉන්නවා කියන එක රූප දකින්නවා, ශබ්ද ඇහෙනවා, ගන්ධ දැනෙනවා, රස දැනෙනවා. හැබැයි එකක් දිහා බලන් ඉන්නේ. ඝන වශයෙන් ඕලාරික වශයෙන් තුන දෙෙන් මිදුණා. අපි සක්කාය දෘෂ්ටියෙන් ගැලවුණා. සීලපත පරාමාසය නැති වුණා. සිත දිහා බලන් ඉන්නට සිත අනිත්‍ය වෙන බව, සිතම දුක බව, සිත අනාත්ම ධර්මයක් බව ප්‍රකට වෙනකොට විචිකිච්ඡාව දුරු වුණා. අන්න උතුම් සෝතාපට්ටි ඵලයට අපි පැමුණුණා. ඔන්න දැන් තමයි බුදු ශාසනය හම්බුනේ. ඔන්න බුදු ශාසනය හම්බ වීමට කියනවා තපෝච බ්‍රහ්මචර්යංච අරිය සත්‍යාන දස්සන. ඔය කාරණාවම කියනවා දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ. කාමේසු විනෙය්‍ය වස්තුකාමෙන් මිදුණා. ගේදං කෙලෙස කාමයෙන්. ඕකම කියනවා සීලේ පතිට්ඨාය නරෝසපන්නෝ චිත්තම් පඤ්ඤංච භාවයං. අන්න සිත ප්‍රඥාවෙන් දකින්නවා කියලාත් කියනවා. අන්න ලෝකෝත්තර සීලයට ආව සංයෝජන තුනක් බින්දා. අපි දැන් සක්කාය දෘෂ්ටි දුරු කරන්න ගියේ නෑනේ. අපි කලේ මෙන්න මේක තේරුම් ගැනීම විතරයි. තේරුම් අරගෙන අන්නේ චිත්ත මට්ටමේ මනාව සිහිය පවත්වාගෙන අපි ඉන්නක විතරයි කලේ. තුන් සංයෝජනේ ඉබේමයි නැති උනේ. ඝන සංඥාව නැති වෙලා ගියා මේක තේරුම් ගන්නකොට. එහෙනම් අපිට මේ උතුම් සෝතාපට්ටි ඵලය ලබන්නට මොන හරි කළා හරියන්නේ නැහැ. මේ වගේ දෙයක් අපි කළ යුතුයි. එහෙනම් අපිට පහළ වෙන මේ චේතනාව අවිද්‍යා ප්‍රත්‍යයෙන් හටගත්ත එකක්. අන්න පටිච්චසමුපාදය දකින්න එතනින් එහාට යා. අවිද්‍යාව පත්‍ය සංඛාරා. ඒ වගේම දුක්ඛ ආර්ය සත්‍ය කියලා පනවපු දුක චේතනාව දුකයි. දැන් ඔන්න දුක දකිනවා. ඒක භෞතික ලෝකයෙන් පෙන්වන දුක නොවේ. චේතනාව දුකයි. ආයතනයන්ට හම්බ වෙන්නේ මේ දුක. මේ දුක හම්බ වෙන්නේ ප්‍රඥාවට. මේ පටිච්ච සමුප්පාදය හම්බ වෙන්නේ අවිද්‍යාව පත්‍ය සංඛාරා හම්බ වෙන්නේ ප්‍රඥාවටයි. එහෙනම් විනය හම්බ වෙනවා. මේ තථාගතයන් වහන්සේ දේශනා කරපු විනය හරි සැහැල්ලුයි. නිවන් දකින්නමයි දේශනා කළේ. අන්න නිවන් දකින්න පුළුවන් විනයක් දේශනා කළා. සම්මුතියෙන් ඝන සංඥාවෙන් යුතු විනයක් රකින්නවා නම් ඒ කවදාකත් යට නිවන් දකින්න බෑ. එයා විනයට හිර වෙලා. ඒක නිසා පින්වතුනි එහෙනම් මේ චේතනා මට්ටමින් යම් කවුරු හරි දකින්නවා නම් විනය සම්පූර්ණ වෙනවා. පටිච්චසමුප්පාද ධර්මය හම්බ වෙනවා. මෙන්න දුක මෙන්න දුක්ඛ සමුදය නිරෝධ මාර්ගය කියනක හම්බ වෙනවා. අපි තුල සිදුවෙන දේ තමයි සූත්‍රය. සූත්‍රය කියන්නේ ක්‍රමය. මෙන්න මේ ගැටේ ලියා ගන්නවා අපි. මේක ලියාගෙන අපි මේ ලෝකේ සිත ගැන සීයෙන් යුතු කටයුතු කරනවා. සබ්බ පාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධානුශාසනං. සිත දමනය කරනවා අපි. මොකෙන්ද? රාගෙන්, ද්වේෂයෙන්, මෝහෙන් සිත දමනය කරගන්නවා. සීලේ පතිට්ඨාය නරෝ සපන්නෝ චිත්තම් පඤ්ඤංච භාවයං. අතාපිනිකෝ බික්ඛු කියන්නේ සචිත්ත පරියෝදපනං කියන වචනයමයි. ඔය එකම දහම විවිධ වචන වලින් බුදුහාමුදුරු කතා කරලා තියෙන්නේ. වෙනස් නැහැ.
මෙන්න මේ කාරණාව මනාව තෝරගන්නට දක්ෂ වෙන්න. ඕගලන්ට ඉස්ලාම අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා බලන්න යන්න එපා. මෙන්න මේ මායයට අයිති ආයතන ටික වහගෙන මෙන්න මේ ඉන්ද්‍රිය ධර්ම චක්කු ඉන්ද්‍රිය චක්ක ආයතනේ නැති කරගෙන චක්කු ඉන්ද්‍රිය මතු කරගන්න බලන්න. මේ චක්කු ඉන්ද්‍රිය ලබාගෙන මනාව මේ ඉන්ද්‍රිය ධර්ම වල වාසය කරන්න. තවත් ඉන්ද්‍රිය ධර්ම පහක් දේශනා කරලා තියෙනවා. දක්ෂයෙක් ඉන්නවා නම් ගල්ප ගන්න ඒක ගැන මතක් කරන්න කාලය මදි. ඉතින් මෙන්න මේක නිසා බෝධිපාක්ෂික ධර්ම. ඔතින් තමයි බෝධිපාක්ෂික ධර්ම වැඩෙන්නේ. ඔතින් තමයි සතර හටිපට්ඨානෙ වැඩෙන්නේ. ඔතින් තමයි මාර්ග සත්‍ය. ඉතින් ඒක නිසා මම ටික මතක් කළේ දක්ෂයෙක් ඉන්නවා මේ ටික ඔය කියන තැනට ආවට පස්සේ යට නුවණින් බලන්න පුළුවන්. ඒ නිසා මෙතෙන්ට එන්න අපිට අවශ්‍ය චේතෝ විමුක්තියයි අකුප්පාණි චේතෝ විමුක්තිය. නැවත මේ ඝන සංඥාවට වැටෙන්නේ නැති චේතෝ විමුක්තියටයි අපි එන්නේ. චේතෝ විමුක්තිය කියන්නේ සිතුවිලි නැති වෙන එක නෙවෙයි. සිතුවිලි හා බැඳී පවතින රාග දේවේශ මොහ තුන දුරු වීමම කියනවා චේතෝ විමුක්තිය කියලා. අන්නෙතෙන්ටයි අපි එන්න ඕනේ. යම් මේකින් මේ සිතුවිලි වලට රාග දේශ මොහව හම්බ වුණොත් අපිට සිතුවිලි නෙමෙයි හම්බෙන්නේ ඝන වූ සංඥාවයි. එතනට කර්ම තියෙනවා. චේතනා මට්ටම හම්බුනොත් එදාට රාග දේශ මොහ මොහේ දුරු කළානේ. දැන් තියෙන රාගය දේශයයි. ඒ දෙක දුරු කරන්න යන්න එපා. තව තවත් සිටී ඇත්ත බලන්න. සංකාරයේ කෙසෙල් කඳක්. මෙතනින් බුලත් කොලයක් හම්බ වුණොත් සංකාරයේ කෙසෙල් කඳක් වෙන්නේ නැහැ. විඥානයේ මායාවක් වෙන්නේ නැහැ. නේද? කියනවා මේ. එතකොට සංඥා මිරිඟුවක් එන්නේ නැහැ. වේදනාව දීපුබුලක් එන්නේ නැහැ. රූපේ වෙන පිටක් එන්නේ නැහැ. අතර හවු වෙනවා. බුලත් කොලේ කියනක චේතනාවක් නම් අන්න රූපේ වෙන පිටක් වහා බිඳිලා යන එක අන්න වේදනාව දීපුබුලක් හඳුනාගත්ත දේ සංඥාව මිරිඟුවක් නේද? බුලත් කොලේ අන්න මිරිඟුවක් මේ අතට හවු වෙච්ච බුලත් කොලේ අන්න මිරිඟුවක්. එතකොට සංකාරයේ කෙසෙල් කඳක් විඥානයේ මායාවක් ස්කන්ධ පහින් මිදුණා. එහෙනම් මම මේ පෙන්නපු මේ දහම් පාඨය තුල තියෙනවා චක්ක ආයතනය තුල ඔයගලන්ට පංච උපාදාන ස්කන්ධය හට ගන්නවා. ඔයගලන් චක්කු ඉන්ද්‍රිය පැත්තට හැරුණොත් චේතනා පැත්තට આવොත් මෙන්න මේ ඔයගලන් පංචස්කන්ධ පරිහරණයකට පැමිණෙනවා. ඉතින් මෙතන 100 සතිය පිහිටව ගන්නට බලන්න. ඉතින් අද දවසේ අපි මේ පෙන්නපු දහම් පාඨය අපේ පින්වතුන්ට එසලාම අන්ත දෘෂ්ටි ගැන මේ මාර්ගයේ උපදින්න නැති පැතිකඩවල් ගැන ටිකක් මම පැහැදිලි කරලා දුන්නා. මම කොච්චර බණ කිව්වාද? චේතනාව තමයි මාර්ගය. මාර්ග දෙකක් නෑ ලෝකේ. එකයි තියෙන්නේ. මොන පැත්තේ මොන න්‍යායෙන් කායනපස්සෙන් වේදනාපස්සෙන් චිත්තානපස්සෙන් ධම්මානපස්සෙන් ආවා. මාර්ගයේ චේතනා පැත්තයි. ඉන්ද්‍රිය ධර්මයි. ඒක අමතක නොකළ යුතුයි. ඒ නිසා මේ ධර්මයේ හොඳට අහන්න, අහලා මේ අන්ත දෘෂ්ටි නැති තැනකින් මේ ධර්මයේ වැටුණා නම් ඇත්තටම තපෝත බ්‍රහ්මචර්යංච ආර්ය සත්‍යාන දස්සනං නිබ්බාන සච්ච කිරියාච නිවන පිංස යම වෙනවා. කිරියාච ඒතම් මංගල මුත්තම ඒක මංගල කාරණාවක්. ඉතින් මම මේ කතා කළේ අත මංගල සූත්‍රයේ තියෙන ගාථා පාඨේ ඒකේ අදහසේ ඔය තපෝත බ්‍රහ්මචර්යංච කියන එක පොතේ ලියවිච්ච එකට වැඩිය මහා අර්ථයක් තියෙනවා. ඒක උපමාවක්. ත්‍රිපිටකයේම කියන්නේ උපමාවක්. උපමෙය වශයෙන් මේ ගාථා පාඨය අපි පැත්තට අරගෙන නුවණින් බලන්ට දක්ෂ වෙන්න. එහෙනම් අද දවසේ අපි මේ දේශනා කරපු දහම් පාඨය ඔයත්තන්ට මේක දේශනා කරන්නට අපිට ආරාධනා කරපු ආම්දුරන් වහන්සේට මේකට වැඩම කර වදාළා වූ සීලුම මේ භික්ෂුන් වහන්සේලාට ඒ බුද්ධ මාතාවන්ට අපේ මේ දායක පින්වතුන්ට
මේ දේශනා කරපු ධර්මයේ හරය වැටහිලා නුවණින් දැකලා දෙන්නෙක් අතර භාවනාවක් නැහැ. තනියෙන් යන ගමනක් තියෙන්නේ. මේ නිවන් මඟ ආත්මාර්ථකාමී කියන එක අමතක කරන්න එපා. ධර්මය අවබෝධ කරගෙන පරාර්ථකාමී වෙන්න. එසලම ආත්මාර්ථකාමී වෙන්න. අනුන් ගැන හොයන්න යන්න එපා. ගියොත් මේ වැඩේ නම් කරන්න හම්බෙන්නේ නැහැ. අනුනුත් ගොඩ දාගෙන යන තරම් එහෙම හිතන්න එපා. ප්‍රශ්නයක් ඇහුවොත් උත්තර දෙන්න. තමන්ගේ වැඩේ තමන් තනියෙන් කරන්න මම මේකට උත්සාහවත් වෙනවා කියලා කාටවත් කියන්න අවශ්‍යතාවයකුත් නැහැ. බාහිරින් හික්මීමක් පෙන්වන්න යන්නත් එපා. අනවශ්‍යයි. තේරුණාද? බාහිරින් හික්මීමක් පෙන්වන්නත් එපා. කිසිවක් කරන්න යන්න එපා. තමන්ගේ නුවණින් යුතුව මේක දකිමින් වාසය කරන්න අවශ්‍ය දේ සිදු වෙමි. ඉතින් ඔයගලන් හැම දිනාටම මේ මොහොතේම මේ වෙලාවෙම මේ විදිහට බලලා මේ උතුම් සක්කාය දෘෂ්ටි විචිකිච්ඡා සීලපත පරාමාස කියන මේ තුන් සංයෝජන දුරු කරගෙන උතුම් සෝතාපට්ටි ඵලයට හෝ සකුදාගාමී හෝ අනාගාමී හෝ උතුම් රහත් ඵලයට පැමිණෙන්නට ඔය ඇත්තන්ට මේ ධම්ම දේශනාව උපකාර ධර්මයක් වේවා කියලා සාධනාවක් පවත්තන්ට. ඒ වගේම පින්වතුනි මේ කටයුතු කරගෙන යන අපේ ගෞරවතර මහා සංඝ රත්නයට මේ අපේ ලංකාදීපේ මේ හැමතැනම වාසය කරන්නා වූ සීලම උත්තරීතර මහා සංඝ රත්නයටත් මේ ජීවිතේම ජාතිය ජරාවක් මරණයක් ශෝකයක් පරිදේවයක් නැති වූ උතුම් වූ නිර්වාණ සම්පත්තිය පසක් කරගන්නට ඒ උන්වහන්සේලා මේ ධර්ම ශ්‍රවණය මේ ධම් අසලා තම තමන්ගේ දෘෂ්ටිය සුදු කරගෙන පැවිදි වුණේ සබ්බ දුක්ඛ නිස්සාරණ නිබ්බාන සත්‍ය කරණත්තාය මේ සීල දුක නුවණින් දැකලා නිවන පිණිස යමක් කරන්න නම් මේ ධම් දේශනා ශ්‍රවණය කර උත්තරීතර මහා සංඝ රත්නයත් අපේ දායක පින්වතුන් සෑම දෙනාම තවතාවක් මම කියනවා මේ මොහොතේම ඒ උතුම් බෝධියකට පැමිණ උතුම් නිවනින් සැනසෙන්න මේ ධම් දේශනාව යත්තන්ට උපකාර ධර්මයක් වේවා කියලා නැවත වරක් සාධනාවක් පවත්තන්ට. ඒක නිසා පින්වතුනි අද දවසේ කරගත්තා වූ මේ උතුම් ධම් දේශනාව අමතක කරන්න එපා. බලන්න මම නැවත වරක් පොඩි කමටහන සිහි කරනවා. බල්ලා හිතන ලෝකෙද මේ තියෙන්නේ මම හිතන ලෝකෙද තියෙන්නේ. රහතන් වහන්සේ හිතපු වතුරද හම්බෙන්නේ ගඟෙන් පෙරේතයා හිතපු ලේද හම්බෙන්නේ කියන එක ඔයගලන් නුවණින් බැලීම ඔයගලන්ට අයිති වැඩක්. තේරුණාද? නිසා අනුන් ගැන සොයන්න එපා. තමන් ගැන සොයන්න අනුන් ගැන සොයන්න යෑමදී තමන්ගෙම සිතින් තමයි අනුන් ගැනත් හොයලා තියෙන්නේ කියන එක අමතක කරන්න එපා. අපි අනුන් ගැන සොයනවා කියලා ගිහිල්ලා හොයලා තියෙන්නේම බාහිර අන්තයකට වැටිලා අපි ඉන්න බාහිර අන්තේ තියෙන්නේ අපේ චේතනාවේ අධ්‍යාත්මික අන්තේ තියෙන්නේ අපේ චේතනාවේ කියන එක අමතක කරන්න එපා. මේ දෘෂ්ටි තියෙන්නේ අපේ චේතනාව සාපේක්ෂවයි. මේ දෘෂ්ටිය කැඩිච්ච බව ප්‍රඥාවටයි පේන්නේ. මේ පේන ඝන සංඥාවල නෙමෙයි දෘෂ්ටි තියෙන්නේ. බාහිර අන්ත තියෙන්නේ. මේ මේසෙ දන්නේ නැහැ බාහිරයි කියලා. මේ මගේ ඇටමර්ලනකට කය දන්නේ නැහැ අධ්‍යාත්මිකයි කියලා. හැබැයි මගේ හිත තමයි දන්නේ මේසෙ බාහිරයි කය අධ්‍යාත්මික. එන දෘෂ්ටිය තියෙන්නේ අන්ත දෙක තියෙන්නේ. සියලු දෘෂ්ටි අන්ත තියෙන්නේ අපේ චේතනාවට සාපේක්ෂයි. ඒකට මේ ඝන වූ සංඥාවිතු ලෝකය තමයි උපකාර කරලා තියෙන්නේ. ඉතින් මේවා තේරුම් අරගෙන සිතේ තියෙන මේ ප්‍රශ්නය විසඳ ගන්න බලන්ට බාහිර ලෝකෙන් නම් තේරුවන් සරණ යන්න බෑමයි. එහෙනම් එතන ඇවිල්ලා බුදුන් දැක නිවන් දකින්න ඕගලන්ට ආරාධනා කරමින් කාල වේලා තියෙන නිසා ඕගලන් සියලු දෙනාටම ජාති ජරාවක් මරණය ශෝකේ පෙරදු උතුම් වූ නිවනම පසක් වේවා මේ මොහොතේම එක වේවා කියලා සත්නාදයක් පාත්තා. හොඳයි සියලු දෙනාට තෙරුවන් සරණයි යහපත.